사와치 부ddhaṃ 사라ṇ gacchāmi dhammāṃ 사라ṇ gacchāmi saṅghāṃ 사라ṇ gacchāmi द्वितीयाम्पि बुद्धां शरणं गच्छामि द्वितीयाम्पि धम्मं शरणं गच्छामि द्वितीयाम्पि सङ्घं शरणं गच्छामि तृतीयाम्पि बुद्धं शरणं गच्छामि तृतीयाम्पि धम्मं शरणं गच्छामि तृतीयाम्पि सङ्घं शरणं गच्छामि पाणातिपातावेरमणि सिक्खापदं समादयामि अदिन्नादानावेरमणि सिक्खापदं समादयामि कामेषु मिथ्याचारावेरमणि सिक्खापदं समादयामि सावाधायेरमणि सिक्खापदं समादयामि सुरामेरमद्यपानाथानावेरमणि सिक्खापदं समादयामि समन्ता चक्रवालेषु अन्तरा गच्छन्तु देवतान् सन्धानं नियारस्य सुमन्तु सन्दमुक्तधाम् Dhammam sarvakaro ayamgarantam Dhammam sarvakaro ayamgarantam Dhammam sarvakaro Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Patirānaṁ dhammāna saṅghena varante ito tinse mahārante nāhiyāvidungatinti Sadhāvate Tinati ඊතාන ශ්‍රද්ධාවන්තයා සීතල මේ අවස්ථාවේදී අපේ
අපේ දෙවියන්ද දසනායකයන් තුමා මధుරාංගිනී පාවන්සේන මෙතනිය ආදරණීය දුනියා මෑණියෝ දෙතර ආදී පැහැති පෞලේ පෙන්වා පිළිපා අපේ සතරේ දායකකාරකාදී පින්නතුන් හැමදෙනාම ඒකරාශී කරගෙන මහරගණීය පින්කමක් සිදු කරලා කළ පින්කමේදී ස්වභාවය පිළිබඳව පුණ්‍ය ශක්තිය පිළිබඳව නැවත ආපස්සට හැරලා බලන අවස්ථාවයි කටිනානිසංස ධර්මානුශාසනාවේදී සඳහන් කරනවා. ලෝතර බුදුරජාණන් වහන්සේ කෙනෙක් යම් කටයුත්තක් සිදු කරනකොට ඔහු තුළ තිබෙන තෝරා ඔහු තුළ තිබෙන කාරණා හයක් පිළිබඳව පැහැදිලි කරනවා. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා කුසල ධර්මයක් වේවා අකුසල ධර්මයක් වේවා කෙනෙක් රැස් කරන්නේ විනා ඔහු තුළ සංඛානගතව පවතින ශ්‍රද්ධාව රුචිකත්වය අනුස්සර ආකාර පරිවිතක්ක දිට්ඨි නිභානකන්ද ආදී වශයෙන් බුදු දයානන් වහන්සේ පැහැදිලි කරන මේ කරුණු කාරණා පිළිබඳව යම් පින්කමක් වේවා යම් කටයුත්තක් වේවා සිදු කරනකොට පළවෙනිම කාරණාව තමයි පිළිගැනීම ආශාව ඇලෙමින් හැටියට පැහැදිලි කරන්නේ. මේ පින්කම සිදු කරා අපේ දෙවියන් මහත්මයා මවරංගනී මහත්මයා මන්තර දසල පහයකට දුවෙන් තමයි අපේ සුල්පත් ආන්දෝලනේ අපිට කාරණ පින්කම සිදු කරගන්න. කාරණ පින්කම පිළිබඳව අහලා කාරණ පින්කම පිළිබඳව දැකලා කාරණ පින්කම සිදු කිරීමේ ආසාව සිදු තුළ තිබා ඒ ශ්‍රද්ධාව දිනින් දින පෝෂිතත්වයට පත් කරලා රුචිකත්වයේ ධර්මයේ සිදු තුළ ඇදලා විතරම කල්පනා කරනකොට නිතරකොට ඒ පිළිබඳව මෙහෙවන මනස අපිට ආශාව ගෙනෙනවා. කැමැත්ත පහළ කරනවා මේ පින්කම සිදු කරනවා. රුචිකත්වයේ ඇති කරගන්න අපි ඊට පස්සේ පින්කම පිළිබඳව හොයනවා. කාටද කියන්නකො මේ පින්කම වලට සූදානම් කරගන්න මේක කරනකොට අපි මුලින්ම වශයෙන් මේ විදිහට අපි හැම පැත්තකටම කොහෙලා බලලා කටයුතු සම්පාදනය කරගන්න. අනුස්සර හැටියට බුදුහාමුදුරුවෝ පැහැදිලි කළේ මේ සියල්ලම සූදානම් කරගන්න. ඊළඟට බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා තරකානුකූල මේ කාරණා තමයි හිතේ අපි විතර අපි දැක්කදේ හරි ඇන්නේ හරි මගේ කැමැත්ත නම් එහෙම කරන්නේ අපි කොහොම කළොත් මේ පින්කම නිවැරදි අපි තරකානුකූලව අපේ මනසෙන් සිතන්න පටන් ගන්නවා මේ කටයුතු අපි කරන ඉත්තේ කොහොමද කියලා හැම පින්කමක් හැම කටයුත්තක් තරකානුකූලව කල්පනා කරලා ඒ දැසගත් අරමුණේ අපි කල්පනා කරනවා මම පින්කම කරන්නේ මෙහෙමයි. ඒ දෘෂ්ටි වශයෙන් ගත තැන ඉඳලා තමයි අපි පින්කමකට යොමුනේ. අපි කටයුත්තකට යොමුනේ. සෑම කටයුත්තක් තුළදීම මෙන්න මේ කාරණා ටික දුන්නේ. අපි දැකලා තියෙනවා, අපි අහලා තියෙනවා, අපේ කැමැත්ත තියෙනවා, අපි මේක මානසික කල්පනා කරලා තියෙනවා. කල්පනා කරන කාරණා අපිට ගැලපෙන්නේ අපි අපේ ශක්ති ප්‍රමාණය යොමුනේ. මේ කාරණා වල එකතු වුණාම තමයි සෑම අරමුණක්ම කටයුතු කරන්න සිද්ධ වෙන්නේ. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මේ කටයුතු වල නියම කරන ශක්තිය.
පින්කමක් සිද්ධ කරා. කර්ම පින්කමක් කරානේ මේ කාරණා දෙක නැණෙමින් සංවිධානය කරගන්න. ඒ සංවිධානය කරගත්ත කටයුතු වල ඉඳලා ඊළඟට අපි නැදමින් අවබෝධයටපත් කරගන්න. කොහොමද? සුතාරාතා වර්ෂාපරිතක්කා මනසාන මෙක්කිය මානහිතේ බුදුහාමුදුරු කරුණ හතරක් පැහැදිලි කරනවා. මේ කරුණ සිද්ධ කරනකොට මේ ආත්මය පිළිබඳ විපාක පිළිබඳ අපි නිරන්තරයෙන් තාම මේක ගාන සංස්කෘතිය. තාම මේකම සිද්ධ කිරීමේදී කුමන අවස්ථාවන් අපිට සැලසෙනවා. මේ පින්කම අහලා පූර්වයෙන් ඇති කරගත්ත අරමුණුත් එක්ක අපි නැවත ශක්තිමත් වෙනවා. ඒ ශක්තිමත් භාවයෙන් මත ඉඳගෙන අපි මේක ධාරණය කරගන්න දැන ඉඳලා අපි වචනයෙන් පුරුදු වෙනවා. අපේ සිද්ධ කරන්නේ කියලා කතා කරනවා. ඒ පුරුදු වෙච්ච දේ අපි මානසික විමසලා මේකෙන් පස්සේ මේක අපි කොච්චර නම් මේ පින්කම පිළිබඳ ජීවිතේ කතා කරනවා. අපේ ජීවිතේ ලැබෙන මෙවැනි වටිනා පින්කම සම්පූර්ණයෙන් සිද්ධ කරගන්න ඕන කලාවක්. වස්සාමයේ කියවන්නේ වස්සාමයේ කියවස්සන්තු පෙරවස් සමාදානයේ සිද්ධ කරගන්න. පෙරවස් සමාදානයේ සිද්ධ කරගත්ත වික්ෂුව පෙරවස් සමාදානයේ පාලනය කරගන්න. ඒ වික්ෂුන් වහන්සේ කාලත්‍රයේ මාසත්‍රයේ භාවත සීලයෙන් පිළිගීමට පත්වමි අර සම්මත කරගත් සීමාවල නැරෙමින් අපේ මේ විදිහට ගත්තාම මේ ආරම්භ පින්කමක් සිද්ධ කිරීම බොහොම විරල කාරණා. මේ හැමදේම මනසට නඩාගෙන සිහිපත් කරගෙන අපේ සිද්ධ කරන කුලය ඒ තුළම අපේ සිද්ධ කිරීම තුළ බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. තමන්ගේ දුරවසෙන් දෙනවා. තමන්ගේ මනසේ ගොඩ නැගෙන තමන්ගේ අනාගත දෙවියන් අකුසල ධර්ම පද්ධතියෙන් විතර සත්වයේ මරණයට නැවත ජන්මයකට නැවත සසරට ගෙනියන ප්‍රධානතම දැනහැටියට බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ සංයුත්ත නිකායේ නිවර්ණ සංයුත්තේ අනිවර්ණ සූත්‍රයේදී පංච නිවර්ණ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුච්ච විචිකිච්ඡා කියන මේ කරුණු පහ යමෙක් නිදලා සිඳලා දානවා ඔහුට පුළුවන්කම තියෙන සසර සුවපත්. එතකොට මෙන්න පින්කම අරමුණු කරගෙන සිද්ධ කරන අන්ත පුළුවන්කම තියෙනවා. තමන්ගේ සිත තුළ පවතින බව දැඩි ආශාවක් කැමැත්ත විදිහට කුසලයේ බලවේගය කාමයේ අනුව ඉන්ද්‍රියයන් හය පිනවීම දැඩි පිනවීම නොව ඒ තුළ ඇලීමේ උපන්නා ඕනම සත්‍යේ මේ ඉන්ද්‍රියයන් හය තුළින් ස්පර්ශය කරනවා. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ සලායතන පාක්‍යා අසු ආයතන හය ලබන සත්‍ය ඊළඟට කරන්නේ ස්පර්ශය. ස්පර්ශයේ ලබන සත්‍ය අනිවාර්යයෙන් මේ ආයතන හයෙන් ආග්‍රහණය කරනවා. ලබන විඥානයේ අරමුණු තමන් තුළ ගන්න. හැබැයි ගන්න අරමුණු තුළ යමෙක් නැදෙනවා නවතිනවා. ඒ තුළම එල්බිලා ඉන්නවා. ඒක තමයි බුදුහාමුදුරුවෝ පැහැදිලි කරේ කාමච්ඡන්දය. කාමච්ඡන්දය ඇති තැනට ඊළඟට තමන් තුළ විරායයෙන් පුරුණා ගන්න ව්‍යාපාරය. ඒ තමන්ට ලදදී පරිසම් කරගන්න නොලදදී ලබා ගන්න ඔහු මහා පරිශ්‍රමයෙන් තමන්ගේ මනස මෙහෙවනවා වෛරයෙන්. මේ මෙහෙවන සත්‍යය ලැබුණා නොලදුණා දෙකේදීම ඊන විදිහට බලන්න. ඇයි අරමුණේ හිත යොදවාගෙන අනිත් සීල දැක් වතපසු කරගන්න. තීන විද්‍යෙන් මත්වෙච්ච සත්‍යය ඊළඟට කරන්නේ මොකක්ද? මේ සත්‍යය ඊළඟට හිත විසිර යනවා. තමන් කරේ මොනවා හොඳයි හැමදාම සාකච්ඡා කරනවා.
පංච නීවරණ ධර්මයන් තුළ තීන මිද්දෙන් අලසත්වයට පත්වෙච්ච සත්‍යය බුදුහාමුදුරුවෝ ඊළඟට පැහැදිලි කරනවා. තමන් පිළිබඳවම උද්දච්ච කුච්ච කලකිරීමටපත් වෙනවා. මම ආසාව උපදවාගෙන මේ තැන්වල ඇලිලා ඒ දේ නිසා මම ව්‍යාපාදේ මගේ මනස වෛරයෙන් පුරෝගෙන මම තීන මිද්ද අලසකම නිසා මගේ ජීවිතේ මේ කටයුතු මේ වතවාන තුළ අතපසු කරගත්තා. ඒ අතපසු වීම පිළිබඳව අර పూర్වේ ඉඳලම චක්‍රය කල්පනා කරලා ඊළඟට අපි සම්පාදකටපත් වෙනවා. අපි ජීවිතය අත්හරින තැන් මට බෑ කියලා ආත්ම ශක්තිය අත්හැරලා දාන තැන් අපි ඕන තරම් ඒ මේ නීවරණ වලටම බොන්නට අපි මේ ප්‍රාර්ථනාවන් කරන්නේ කොහොමද? මෛත්‍රී බුදුහාමුදුරුවෝ දැකලා බුදුහාමුදුරන්ගෙන් බණ අහලා නිවන් දකින්න. ඇයි අපිට ගෞතම බුදුහාමුදුරන්ගේ ශාසනය තියෙනකොට දැන් බුදුහාමුදුරුවෝ කෙනෙක් බලන්න අපි තුල තියෙනවා ධර්මයෙන් පැවතියක් පොඩි කම්මැලිකම තව ටිකක් යන්න පුළුවන්. එතකොට ඒ තීන මිද්දේම අපි යොමු වෙනවා නැවත වයෝවෘද්ධ භාවයටපත් වෙලා මරණාසන්න වෙනකොට ආයේ ජන්මයක් කොහේ ලබයිද කියන බීතිය ඇති වෙනකොට අපි බොහෝම කලබලයටපත් වෙනවා. මරණ භීතියත් එක්ක අපි කරපු කර්මයන් පිළිබඳව. ඊට පස්සේ සැක සංකා සහිතව අපේ ඔළුව අපි වික්ෂිප්ත කරගන්නවා. විචිකිච්ඡාව තුළ නැවත ජන්මයක් නැවත උත්පත්තියක් මේ කරුණු කාරණා එක්කන් ඉන්නේ කොහෙද මේ හැම දෙයක් තුළම අපි හැකේන් මුලාවටපත් වෙනවා. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ මෙවැනි ධර්මතා හමුවේදී කුසලයේ යොමු වෙන පුදුල විරලයි. ඒ විරලත්වයෙන් ගත කරන ජීවිතයේ තුල අටමහා කුසල ජනිත කරවනු ලබන ශ්‍රේෂ්ඨතම පින්කම වන කඨින පින්කම සිද්ධ කිරීම අතිශයින්ම විරලයි. ඒ නිසා මේ විරල දුර්ලභ අවස්ථාව ඔබ හැමදෙනාම සිද්ධ කරනවා. ඒ සිද්ධ කරපු අවස්ථාවේ අනුමෙමනි ධර්ම දේශනාවයි ශ්‍රවණය කරන්නේ. දැන් බලලා අල සතුටු වෙන වෙලාව. එක කෙනෙක් මූලිකත්වයටපත් වුණත් මේ හැමෝම එකතු වෙලා හැමෝම දායකත්වයන් දක්වලා තමයි මේ කටයුත්ත සාර්ථක කරගන්නේ. ඒ සාර්ථක භාවය හැමෝම සම්බන්ධ වීම එකතු වීම මතයි. එතකොට හැම කෙනාටම සතුටු වෙන්න පුළුවන් අවස්ථාවකට තමයි පත් වෙලා තියෙන්නේ. අපි අපේ පන්සලේ අපි මෙහෙම පින්කමක් සිදු කළා කියලා. ඒ සතුට අපිට పూర్වයෙන් සඳහන් කරපු හැම කාරණාවක්ම මාර්ගහරලා ජීවිතයේ යහපත් මාර්ගයට ගන්න අවස්ථාව සැලසෙනවා. එතකොට ඒක නැවත තහවුරු කරගන්න තමයි අපි ධර්මයේ කියන්නේ. බුදුහාමුදුරුවෝ බණ අහනකොට ධර්මයේ මෙහෙ කරනකොට ධර්මයේ කියවනකොට උන්වහන්සේ පැහැදිලි කරලා දෙන්නේ මේ තරම් වටිනා සම්පතක් අපි කොහොමද අපේ ජීවිතයට ධාරණය කරගන්නේ? අර තීන මිද්දෙන් අලසකමින් අපේ ජීවිතයේ අරමුණු කල්දානවා වෙනුවට ගෞතම බුද්ධ ශාස්ත්‍රයේ තුලම ධර්මයේ දරපාන කාල පරිච්ඡේදයේම නිර්වාණය සාක්ෂාත් කරගන්න ඔබට අවස්ථාව ලැබෙනවා. ඒ අවස්ථාවේ ඔබ ශ්‍රී කරගත යුත්තේ ඔබේ ශ්‍රීතන. දක්ෂ මල් මාලාකාරයේ මල් මාලාව යහපත්ව ගොතන්නාශී සුදු කළු කර්මයන් අතර කළු කර්ම අතහැරලා දාලා සුදු කර්ම යහපත් කුසල කර්මයන් ඒක රාශී කරගන්නේ තමන්ගේ ජීවිතයේ කුසලයටම නැඹුරු කරගෙන යහපත් චර්යා ධර්ම පද්ධතියක් ප්‍රගුණ කරලා නිර්වාණයට යන මාර්ගයේ පූර්ණීයත්වයටපත් කරන්නයි අපි වෙහෙසෙන්න ඕන. ඒ නිසා උතුම් පින්කමේ හැසිරෙච්ච ඔබ කරපු කර්මයන් පිළිබඳව නැවත මෙනෙහි කරලා සතුටටපත් වෙන්න ඕන. ඒ සතුට තමයි අපිට ආනිසංස සමුදායක්ම ගෙන දෙනු ලබන්නේ. එතකොට කප්ටින්න කියන වචනය මහා භාරත බින්දලා වෙන් කරන්ට බැරි බුදුහාමුදුරු පතවිරි වෙන ජාතු සම්පතේ
න චලති මේරු රිවාති වායුනා වජිර විවන මිච්ඡතේ ගණං තමිද මනෝ කපිනක්ඛි උච්චති හැටියට පැහැදිලි කරනවා. පඨවි රිවන ධාතු මේ මහ පොළොව කවදාකවත් කම්පා වෙන්නේ මහ පොළොවට කොච්චරනම් අපි වින කරනවා. මහ පොළොවට සරු දේ වගේම අපි විසරු දේ එකතු කරනවා. හැබැයි මහ පොළොව නිහඬයි. මහ පොළොව කොයිතරම් දරා ගැනීමක් සිදු කරනවා. ඒ වගේ තමයි මේ කප්න පිටකේ ආනිසංස. මේරු පර්වතයේ කවදාකවත් සුළඟින් කොල්ලක් නැහැ. ඒ වගේ තමයි මේ ආනිසංසය. වජ්‍රයක් කවදාකවත් බිඳලා වෙන් කරන්නේ. ඒ වගේ තමයි මේ කප්න පිටකේ ආනිසංස. ඒ නිසා එවැනි ආනිසංස ලැබෙන මහා පින්කමක් අපි සිදු කරනවා. මේ කප්න පිටකේ ආනිසංස බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ උන්වහන්සේගේ මේ ජීවන සමය බෙදලා වෙන් කරන කොටස් තුනකට. දූරේ නිධාන, අවිධූරේ නිධාන, සම්පිකේ නිධාන කියලා. බුදුහාමුදුරන්ගේ මේ කාල පරිච්ඡේදයේ ජීවිතයේ කොටස් තුනකට බෙදලා වෙන් කරනකොට දූරේ නිධාන හැටියට පැහැදිලි කරන්නේ දීපංකර බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳලා සිද්ධාර්ථ ආයත භවයේ කාල පරිච්ඡේදය. මේ කාල පරිච්ඡේදයේදී බුදුහාමුදුරුවෝ වෙස්සන්තර ආයත භවයට එනදී කොහොමද කටයුතු සිදු කරේ? බුදුහාමුදුරන්ට තිබුණා අර දීපංකර බුදුහාමුදුරන්ගේ කාල පරිච්ඡේදයේදී පාරමිතාවන් පූර්ණීයත්වයට පත් කළ තිබෙච්ච නිසා නිවන් දකින්න. දස පාරමිතා පූර්ණීයත්වයට පත් කළ තිබෙ සුමේද ආයත භවයේ එනකොට. හැබැයි නිවන් දකින්න අවස්ථාව තිබුණා. උන්වහන්සේ ප්‍රතික්ෂේප කරලා නැවත දාන සීල නෙක්ඛම්ම පඤ්ඤා විරිය කම්දේ සත්‍ය අදිඨාන මෙත්තා උපේක්ඛා කියන දස පාරමිතා උපපාරමිතා පරමත්ත පාරමිතා හැටියට පූර්ණීයත්වයට පත් කරලා උන්වහන්සේ බුද්ධත්වයෙන් ප්‍රාර්ථනා කළා. මේ ආපු සසර ගමන දූරේ නිදාන හැටියට පැහැදිලි කරනවා. ඒ වගේම අවිධූරේ නිදාන හැටියට දුසිත දිව්‍ය ලෝකයෙන් චුත වෙලා සිද්ධාර්ථ ආයත භවයේ ගත කරපු පළවෙනි වසර 35 ඒ කියන්නේ අභිනිෂ්ක්‍මණය කරන තෙක් ගත කරපු වසර 35 බුදුහාමුදුරන්ගේ කාලේ අවිධූරේ නිදාන හැටියට පැහැදිලි කරනවා. බුද්ධත්වයට පත් වෙන තෙක්. එතකොට මේ වසර 35ක කාල පරිච්ඡේදයේ පුරාවට උන්වහන්සේ තමන්ගේ ජීවිතයේ පරිශ්‍රකෙක් හැටියට කටයුතු සිදු කළා. උන්වහන්සේ ලද පරිශ්‍රණයන් තුළින් තහවුරු කරගත්තේ තමන්ට තමන් තරම් කෙනෙක් නැහැ කියලා. තමන් තුළ ඇති කරගත් ආත්ම විශ්වාසයක් උත්සාහයක් තමයි උන්වහන්සේ බුද්ධත්වයේ කරා ගෙනිච්චේ. ශාස්ත්‍රවරු ළඟින්, දෙමව්පියන් ළඟින්, ගුරුවරු ළඟින්, යහළුවන් ළඟින්, සමාජයේ ළඟින් එකතු කරගත්ත හැම පන්නරයක්ම ජීවිතයේ අත්දැකීමක් කොටගෙන මගේ මාවත මේක නෙවෙයි මම ආයුත්තේ මෙතනටයි කියන දැඩි අදිෂ්ඨානයෙන් උන්වහන්සේ මේ වසර 35 ගමන් කළා. එතකොට උන්වහන්සේ දැක්කේ අපි දකින්නේ තව කෙනෙක්. අපි බලන්නේ තව කෙනෙක්ව අනුකරණය කරන්නේ. බුදුහාමුදුරුවෝ දැක්කේ උන්වහන්සේ. සිද්ධාර්ථ ආයත භවයේදී උන්වහන්සේව සොයාගෙන උන්වහන්සේ මේ වසර 35ක කාලය ගමන් කළා. ඒක බුදුහාමුදුරුවෝ පැහැදිලි කරේ අවිධූරේ නිදාන හැටියට. සම්පිකේ නිදාන. ඊට පස්සේ ගත කරපු වසර 45. සම්පිකේ නිදාන හැටියටයි පිරිනුවම් පානතේ අභිසම්පන්න කරනවා. මෙන්න මේ සම්පිකේ නිදාන කාල පරිච්ඡේදයේදී තමයි බුදුහාමුදුර අපිට මේ 84000ක් වූ ධර්මයෙන් පැහැදිලි කරේ. මේ 84000ක් වූ ධර්මයෙන් පැහැදිලි කරනකොට උන්වහන්සේ පළවෙනියෙන්ම කටයුතු සිද්ධ කරන අවධියේදී උන්වහන්සේට ලොකු චෝදනාවක් ආවා. කොහොමද වැඩ පටන් ගන්නකොට පිළිදිලා එනකොට
එතනට විවිධාකාරයේ බාධක ගැටුම් ගැටලු බාධක සමුදායක් තියෙනවා. ඒ බාධක විදගෙන එක කලක් යනකොට අර සියල්ලයටපත් වෙනවා. තමන් තුළ ඇති කරගන්න ආත්ම ශක්තිය තමන්ගේ ශක්තිය දකිනකොට කිසි තැනකින් වැටෙන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ මේ සියල්ල දැකලා දැනගෙන නම්‍යශීලීව කටයුතු කරා. අන්න ඒක තමයි වටින්නේ. නම්‍යශීලීත්වය. අපි දුර නැත්තේ ඒකනේ. අපි දුර නැත්තේ ඒක. මොකක් හරි ආවනම් මට ඕනෙත් නැහැ. අනිත් අයට ඕනෙත් නැහැ. තංගල ප්‍රශ්න විසඳුවක් තමුනුත් නැහැ අනිත් අය. හැබැයි බුදුහාමුදුරුවෝ නම්‍යශීලීත්වයෙන් ඉවසගෙන කටයුතු සිදු. ඒ ඉවසපු කාරණාවක ප්‍රතිඵලයක් තමයි මෙවස්සාන යුතු. නිගණ්ඨනාථ ශාස්ත්‍රෝරයා කියලා කියන්නේ දඹදිව හිටපු උග්‍ර අවිහිංසාවාදී කෙනෙක්. අදටත් එහෙමයි. තමන්ගේ ධර්මයේ අරගෙන යන්න, තමන්ගේ මතය අරගෙන යන්න, තමන් මිනිසුන් තුළ ප්‍රචලිත වෙන්න මේ ශාස්ත්‍රෝ මොනවා හරි දේවල් කරගෙන යනවා. එතකොට මේ නිගණ්ඨ ශාස්ත්‍රෝරයා පිරිසගේ කැමැත්ත ආකර්ෂණය දිනාගත්තේ අවිහිංසාවාදීව. මස් මාළු කන්නේ නැහැ. වතුර ටිකක් නිකන් බොන්නේ නැහැ. පෙරලා බොන්නේ. දැන් අපේ උපාසකම් වල ෆිල්ටර් දාලා දානශාලාවේ වතුර තියලා දෙනවා. ඔය සමහර දවස්වල මම දැක්ක ඕකෙත් කියලා පෙරාන්තරයක් ගාලා තියෙනවා. කරාමෙට ෆිල්ටරේ හයි කරලා දෙනවා. ෆිල්ටරෙන් එන වතුර එක ෆිල්ටරේ ගැට ගන්නවා පෙරාන්තරය. බුදුහාමුදුරුවෝ මේ දර්ශනයන් අතරේ ඒවා ඉවසගෙන තමයි ඉදිරියට ආවේ. එතකොට මේ නිගණ්ඨනාථ ශාස්ත්‍රය මේ වස්සාන කාලේ එළියට ගියේ නැහැ. ඔව් යනකොට අරගෙන යනවා අර ඉස්සර අම්මලා ගෙවල් වල අතු ගෑවේ අපි කියන්නේ බොල්ලත්ත කියලා. නෝකක් අරගෙන තමයි පොස්සක් අරගෙන තමයි නිගණ්ඨ ශාස්ත්‍රය ගෝල පිළිස යන්නේ. වාඩි වෙන තැනකත් නිකන් වාඩි වෙන්නේ නැහැ බිම අතු ගාලා සත්තු ඉඳින් නැරෙයි කියලා. වාඩි වෙන්නේ. මේ විදිහට උග්‍ර අවිහිංසා වාදයේ ක්‍රියාත්මක කරන නිගණ්ඨ ශාස්ත්‍රෝරයා බුදුහාමුදුරන්ටත් උන්වහන්සේගේ ශිෂ්‍ය පිරිසට චෝදනා කරනවා. ශ්‍රමණයන් වහන්සේ ශාක්‍ය පුත්‍ර ශ්‍රමණයන්ගේ ගෝල පිරිස ආහාරයට තියෙන ලාභ අපේක්ෂාවට තියෙන ගිජුකම නිසා මේ වස්තුන් මාසෙවත් පන්සලට වෙලා ඉන්නේ. ඒකෙත් පිළිපිලිස හැසිරෙනවා කියන්නේ. බුදුහාමුදුරුවෝ මේක ඉවසගෙන චෝදනාව ඉවසගෙන ඉන්නවා. චෝදනාව දැන් වැඩිපුර පැනනගෙන. ඒ චෝදනාව කරන්නේ සාස්ත්‍රෝයි. ඔහුවට ඉන්න පිළිස ගලක් ගැහුවා අනිත් අය ගල් ටික අරන් ගහනවා. හරි වැරද්ද බලන්න අපේ ගුරුවරයා ගැහුවානේ අපි එතකොට ළඟ ඉන්න කෙනෙක් අරය ගැහුවානේ අල්ලපු ගෙදර කෙනා ඊළඟ එක්කෙනෙක් ගහනවා. හරි වැරද්ද බලන්නේ නැහැ. අපේ ජන සමාජයේ එදා ඉඳලා මෙහෙමයි. හැබැයි බුදුහාමුදුරුවෝ මේක විසඳන්න උන්වහන්සේ අනුගමනය කරා. අනුගමනය කරලා භික්ෂුන් වහන්සේලාට පැහැදිලි කළා මේ වස්තුන් මාසයේ ඔබ වහන්සේලා විහෙර විහාරස්ථානවල වැඩ ඉන්න. විහෙර විහාරස්ථානවල වැඩ ඉඳලා ධර්මයෙන් ප්‍රගුණ කරන්න ආධ්‍යාත්මයේ සෝපක් කරගන්න වැඩ කරනවා. මොකද බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා තිබුණේ චරත වික්‍රේ චාරිකම් බහුජනයික. දෙව් මිනිස්සුන්ගේ සැප පිණිස සුව පිණිස ධර්ම ප්‍රචාරණය කරන්න. ඒක අහපු භික්ෂුන් වහන්සේලා තුන් සිවුර දරාගෙන හැම තැනම ධර්ම ප්‍රචාරය කළා. මේ චෝදනාව නිසා උන්වහන්සේලා වස්තුන් මාසේ දැන් නවතින්න ගත්තා. වස්තුන් මාසේ නවතින්න ගත්තාම දැන් ඉතින් කරදර ගොඩයි. ඇයි? ආමුදුරු ගල් ගුහාවක් ඊට පස්සේ ගහක් ඔය වගේ ආශ්‍රය කරගෙන තමයි වැඩ හිටියේ ධර්ම ප්‍රචාරය කරන බොහොම අල්පේච්ඡ ජීවිතයක් ගත කරේ. දැන් වස්වසනකට ඕන කරනවා මේ තුන් මාසෙම ගත කරන් ස්ථානයක් හදාගන්න. සමහරක් ආමුදුරුන්ට ඒ ඉන්න පළාත්වල මිනිස්සු හදලා දෙනවා. සමහරක් ආමුදුරුන්ට නෑ. බුදුහාමුදුරුවෝ උන්වහන්සේලා විවිධ තැන්වල වස්වසනවා දැක්කා.
සමහරක් විට දුෂ්කර ගමනක පාරුවක යනවා නම් එදාට පොය ලැබුණා නම් උන්වහන්සේලා පාරුවවත් වසනවා. මාස 3ම පාරුවයි. එදා රාත්‍රියේ පොය දවසේ ගත කළේ ගවහලක නම් උන්වහන්සේලා ගවහලේ වස් වැසුවා. එතකොට මේ 3 මාසෙම ගවහලේ කරදර ගොඩයි. අසනීප ගොඩයි. මේ විදිහට වස්සාන ඍතුවේ Tamanට නොලැබෙන කුටියක් ඇතිතන උන්වහන්සේලා ඉන්න තැන වස් වැසුවා. බුදුහාමුදුරු මේක ප්‍රතික්ෂේප කළා. Tamanට කුටියක් නොලැබෙනවා නම් Taman කුටියක් නිර්මාණය කරගන්න යුතුයි. බුදුහාමුදුරු පැහැදිලි කරනවා කුටියක් නිර්මාණය කරගන්නේ කොහොමද? Taman හදාගන්න. එහෙම කුටි හදාගන්න ගිහිල්ලා විවිධාකාරයේ භික්ෂුන් වහන්සේලා අපහසුතාවට පත් වෙන දැන් වස් කාලේ කිට්ටු වීගෙන ඉඳි හඳුරු ගන්නවා දැන් වස්වසන්න ඕන කියලා ඇසල ගෝයේ කිට්ටු වෙනකොට ආරණ්‍යගත ඉන්නවා නම් හඳුරු මොකද කරන්නේ දැන් පොළු ටිකක් එහෙම එකතු කරලා වස්තු මාසෙට ගැලපෙන කුටියක් නිර්මාණය කරගන්න මේ මාස 3කට හරියට ලීදන් ටිකක් එකතු කරලා කුටිය හදලා කොළදණු ටිකක් එහෙම ගෙනල්ලා වහල සෙවිලි කරලා දානෙට මොන හරි අර සීමා ඇතුළත හැසිරලා අරගෙන එනකොට කුටිය නැහැ. කුටිය වස් කාලේ ගින්දර ටික පත්තු කරගන්න විදිහක් නැතුව ඊට පූර්වයෙන් නර එකතු කරගන්න යන උපාසකම්ම අරගෙන ගිහින් කුටියම ගලවලා ලේසින් එක තැනක දාහක් තියෙනවා පොලක් තියෙනවා ඔක්කොම තියෙනවා රෝල් කරගත්ත ගියා. ඒ විවිධාකාරයේ අපහසුතාවලට භික්ෂුන් වහන්සේලා පත් වෙලා. බුදුහාමුදුරුවෝ මේ හේතු නිසා උන්වහන්සේලාට විවිධාකාරයෙන් මේ පැහැදිලි කරනවා කොහොමද කරගත්තේ කියලා. මේ සියලු කරදර බාධක මැදදී බුදුහාමුදුරුවෝ උන්වහන්සේලාට සුදුසු පරිසර නිර්මාණය කරගන්න ආකාරය පැහැදිලි කළා. හැබැයි මේ වස් කාලයේ බුදුහාමුදුරුවන්ගේ ජීවිතය ගත්තාම උන්වහන්සේ ගත කරපු කාල පරිච්ඡේදයේ අපි බලනකොට කොහොම ප්‍රදේශයක්ද තෝරගත්තේ කියන එක අපිට පැහැදිලි. බුදුහාමුදුරන්ගේ ජීවිතේ පළවෙනි වස ගත කරන්නේ ඉසිපතන ආරාමේ රජගහනුවර. දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි වස ගත කරන්නේ වේළුවන ආරාමේ. පස්වෙනි වස ගත කරන්නේ විශාලාමානුවර කුඩාගාර ශාලාවේ. හයවෙනි වස මංකුල පර්වතේ. හත්වෙනි වස යම් පිටකේ දේශනා කරන්න කුසිත දිවිලෝකයට වැඩම කරලා තවදසා දෙව්ලොව කුසිත දිවිලොව. අටවෙනි වස බගුනුවර සුසුමාර පර්වතේ මේසකලා වනයේ ආසන්නයේ. නවවෙනි වස කොසඹෑ නුවර. දහවෙනි වස පාරලීය වනයේ. මේ 10 වෙනි මාස පාරලී වනයේ යන්න හේතුව ඔක්කොම ගැන කලකිරිලා බුදු වෙලා අවුරුදු 10යි. කොසඹෑ නුවර වස්වැසුව ගෝලිය හදාගන්න බෑ, දායක හදාගන්න බෑ. මං කියන දේ බලන්න තේරෙන්නේ නැත්නම් මම යනවා කියලා බුදුහාමුදුරුවෝ වනගත්තා. මිනිස්සුත් ඒකම වැඩ කරන්නේ කියනවා. අර පරිණත වෙනකොට හිතෙනවා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා තියෙනවා මිනිස් පාසතහන් නොගැටෙන තැනක ජීවත් වෙන්න තිබුණා නම් කොච්චර හොඳයිද කියලා. ඒ කියන්නේ ඉත කිරිටි වෙන්නේ මිනිස්සු නිසා. පරිසරය නිසා, සදාසිව පාලන නිසා කිරිටි වෙන හිත මනසක් කොහෙවත් නැහැ. ඒ හැම දෙයක්ම ස්වභාව ධර්මයට අනුගතව හැදෙන දේවල්. ස්වභාව ධර්ම තමන්ට අනුගත කරගන්න එකම සත්‍යය මනුෂ්‍යයා තමයි. ඒක මහා විනාශකාරී විදිහටයි සිදු කරන්නේ. බුදුහාමුදුරුවෝ කලකිරිලා පාරලීය වනයේට 10 වෙනි වස ගත කරන්න වැඩම කළා. 11 වෙනි වස උන්වහන්සේ නාලා බමුණුගම, 12 වෙනි වස වේරංජාවෙහි, 13 චාලිය පර්වතේ, 14 ජේතවනාරාමයේ, 15 කිඹුල්වා පුරේ, 16 අලවනුවර, 17 රජගහනුවර, 18 19 චාලිය පර්වතය, 20 උන්වහන්සේ රජගහනුවර. මනෝරත්න පූර්ණී කියන අටුවාව මේ වස් 20 පිළිබඳව පැහැදිලි කරලා ඊට පස්සේ පැහැදිලි කරනවා බුදුහාමුදුරුවෝ තමන්ගේ කෝලියක්
ශාන්තිය දෙපිරිස අම්මගේ පැත්තේ ඥාතීන් තාත්තගේ පැත්තේ ඥාතීන් දෙගොල්ලොම 1,60,000ක් ඥාති හිටපු කිඹුල්වත්පුර නිග්‍රෝධාරාමයේ වස්වසල තියෙන එක අවුරුද්දයි. අනේපිඬු සිටුතුමා විසින් කරවපු ජේතවනාරාමයේ උන්වහන්සේ අවුරුදු 19ක් වස්වසල තියෙනවා. විසාකා මහා උපාසිකා විසින් පූජා කරපු පූර්වාරාමයේ බුදුහාමුදුරුවෝ වස් 6ක් අවුරුදු 6ක් වස්වසල තියෙනවා. එතකොට අර හැම දිනා එක්කම ඥාති ඇතුළු කොට ඇති උන්වහන්සේ අවුරුදු 20ක මේ අනේපිඬු සිටුතුමා විසාකාවක් ළඟ අවුරුදු 25ක් උත්සාහ ගත කරලා තියෙනවා. හිතන්න මොකද ඇයි කියන්නේ? ඒ දැනෙන සමීප භාවය, ඒ දැනෙන ලෙන්ගතුකම, ඒ දැනෙන කුලූපකත්වය, ඒ දැනෙන මමත්වය, ශාසන මානකත්වය, ඒ දැනෙන බැඳීම තමයි මේ ශාසනය පවා අරගෙන යන්නේ. එහෙම නැත්තම් යාමල කියන්නේ මේ ගෙදර නම් වසන්න බෑ හම්දු මේ මිනිස්සයා යකේ. ඒක කියන පන්සලට මං නිසා මේ මගුල මෙච්චර කාලයක් හිටියා. නාට්‍ය කියන තනියම ඇහෙන්නේ කියන්නේ ඒවා. හාමුදුරනේ මං නිසා මේ ළමයි බලාගෙන මේ පවුල අරගෙන යනවා. අපේ ගෙදර උන්දත් එක්ක නම් ඉන්න බෑ. මොනා කරවත් සතුටු නෑ කියනවා. ඇයි හිතට හිත අඳුරගෙන නෑ. බුදුහාමුදුරුවෝ මේ කොසල් රජතුමාත් විසාකාවත් පිළිබඳව අනේපිඬු සිටුතුමාත් විසාකාවත් පිළිබඳව බුදුම පැහැදිලි මේ ශාසනයේ අග්‍ර දායකයන් හැටියට පත් වෙනවා. උදේට පන්සලට එනවා, දවල්ට පන්සලට එනවා. හවසට ගිහින් මේ තුන් වේල බුදුහාමුදුරුවෝ බැහැදකින් දෙනවා. බුදුහාමුදුරුවෝ මේ එනකොට ගේන පිරිකරම එනකොට අතේ තියෙන දේවල් මේ බල ඒ තියෙන කුළුපගත්තේ. ඇවිල්ලා සතුටු සාමිතිය කතා කරලා කොහොමද නැත්නම් ඉතින් අපේ දායකයන්ට මතක් වෙන්නේ මරණයක් පන්සුගෝලයක් මගුලක් වුණා. එහෙමයි. ආමුදුරෝ ඕන වෙන්නේ වැඩක් කරගන්න අදුම හීනෙන් බය වෙන්න හරි ඕනේ. නැත්නම් පන්සල බුදුහාමුදුරුවත් මතක් වෙන්නේ නැහැ. එතකොට තමයි බෝධිය මතක් වෙන්නේ, පිරිත් නූලක්, පිරිත් වතුර ටිකක්, පැන් ටිකක් මතක් වෙන්නේ. අවම ප්‍රමාණයේ හීනෙන් බය වෙන්නවත් ඕනේ. එහෙම නැතුව අර කුළුපගත්තේ නිසා තමයි මේ වසර 25ක් බුදුහාමුදුරන්ගේ ජීවිතේ උන්වහන්සේ කැපිටල්. දැන් අපේ අම්මලාත් එන්නේ අපිට කොයි තරම්නම් ආදරේ, කොයි තරම්නම් ලෙන්න, කොයි තරම්නම් හිතයිශී භාවයෙන් කටයුතු සිදු කරනවා. මේ මෙහෙර විහාරස්ථාන ප්‍රතිසංස්කරණ කරන්න, පවත්වගෙන යන්න, මේවා රැකබලා ගන්න කොච්චරනම් පරිශ්‍රමයක් අපේ මේ දායක පිරිස දක්වනවා. ඒ ලෙන්ගතුකම නිසා තමයි මේ දෙපැත්තෙම තියෙන බැඳීම නිසා තමයි විහාරස්ථාන පවතින්නේ. විහාරස්ථාන දියුණු තියුණු භාවයට පත්වන්නේ. ඒ බැඳීම තර වෙන තරමට, වැඩි වෙන තරමට බොහොම ලස්සනයි. අද බලන්න සතිය දවසක් කියලා දහවල් දානි ධර්මශාලාව පිරින්නේ. මේ අනුරාවැස්සේ ධර්මශාලාව පිරින්න බණහන් දෙන්නා. ඒ අපිට තියෙන ලෙන්ගතුකම බැඳීම. කුසලේම මොනක් නෙවෙයි. බැඳීම ලෙන්ගතුකම ඒක තමයි පන්සලක දෙවි. එනිසා මේ ශක්තිය තමයි අපි මේ විහාරස්ථානයක් ඇටියට නරඹු කරගෙන යන්නේ. උදේ ඉඳලා හවස වෙනකම් පන්සලේ ඉන්න අය නම් දන්නවා ඒක කොච්චර දිවිලක් වුණාද ආමුදුරු කියලා. සමහරක් ඒක උග බලලා කියනවා ආවනේ අපිට ගෙදරවත් කොච්චර වැඩ නැහැ කියලා. හැබැයි මේ වැඩ දුවන්න මට ශක්තිය දෙන්නේ මේ දායි. තනියෙන් දුවන්න බෑ නේද ගමන. ඒ දුවන්න හැම පැත්තකින්ම ශක්තිය සපයන පිටිපස්සේ ඉඳලා
කායික වශයෙන්, මානසික වශයෙන්, ආර්ථික වශයෙන් මේ දෙන ශක්තිය තමයි අපි මුල් වෙලා විහාරස්ථානයේ රැකගෙන කරගෙන පවත්වගෙන යන්නේ. අපි කොච්චරනම් වස්තුන් වාසේ කටයුතු සිදු කළාද? අභිනව ඉදිකිරි ප්‍රතිසංස්කරණ කටයුතු, පෙරහැර මංගල, ධර්මානුශාසනා මේ හැම දෙයක්ම විවිධාකාරයේ පරිත්‍යාගයන්, ආශිර්වාද පින් සමුදායක් සිදු කළා. මේ හැම තැනම ශක්තිය උනේ දායක තේමා පිළිස. ඒ නිසා බුදුහාමුදුරු පැහැදිලි කරනවා මේ ලෙන්ගතුකම තමයි පන්සලක ජීවිතයක සැබවින්ම ශක්තිමත් භාවය. ඒකනේ බුදුහාමුදුරු තමන්ගේ ජීවිතයට සමීප කරගන්න කිව්වේ කල්යාණ මිත්‍රයෙක්. කල්යාණ මිත්‍රයෙක් ඇති ජීවිතේ තමයි සාර්ථකමත් භාවයටපත් වෙන්නේ. දුකද සැපද මේ හැම දෙයක්ම අපිට කියන්න අහන්න සවන් දෙන්න කෙනෙක් ඉන්නවා. ගෙදර ප්‍රශ්න වැඩි වෙන්නේ ඇයි? සවන් දෙන්න කෙනෙක් නැති වුණා. දෙන්නම කියවනවා. දෙන්නම කතා කරනවා විතරයි. අහන් ඉන්න කවුරුත් නැහැ. එතකොට දවසින් දවස ප්‍රශ්න උද්ගත වෙනවා. වැඩි වෙනවා. එතකොට සවන් දෙන කෙනා කල්යාණ මිත්‍රයා අපිට සමීප වෙන තරමට අපිට ජීවිතය හරියට අපිට වරදින තැන ඔහු පෙන්නනවා. පාරක් ගහලා හරි කියන ඔහු කරන්න එපා කියලා. හැම කෙනෙක්ගේම ජීවිතවල කල්යාණ මිත්‍රයෙක් ඉන්නවා. කල්යාණ මිත්‍ර සම්පත්තියක් තියෙනවා. දැන් මටත් තියෙනවා. අපිටත් තියෙනවා. පන්සලට හැමදාම දුක සැප බලන්න දායකයෝ කල්යාණ මිත්‍රයෝ. එහෙම ජීවිත තමයි ශක්තිමත් වෙන්නේ. නැත්තම් කම්මැලි දවසක. ඊළඟ වෙලේ කරන්නේ දෙන්නේ. එතකොට කල්යාණ මිත්‍රයා අර කුලූපක දායකයා ඇවිල්ලා අපිව දිරිමත් කරනකොට හැම කටයුත්තක්ම පහසු වෙනවා. අර තමා තුළ තියෙන ශක්තිය තවත් වඩා වර්ධනය වෙනවා. බුදුහාමුදුරු මේ වසර 25ක් වස්වසර අපිට කියලා දුන්නේ පාඩම. එනිසා අපි අපේ ජීවිත තුළද එවැනි කල්යාණ මිත්‍රයන් සමීප කරගන්න. උන්වහන්සේ තවත් පැහැදිලි කරනවා. මෙන්න ගිහිල්ලා අහුවෙන්න නම් එපා තාම මිත්‍රයෙක්. ඊට වැඩි හොඳයි තනියෙන් ජීවත් වෙන්න. මොකද පාප මිත්‍රයෙක් තමන්ගේ ජීවිතයට සමීප වුණොත් ඒ ජීවිතේම වනසලා දානවා. ඒ ජීවිතේම විනාශ ස්වභාවයකටපත් වෙනවා. උන්වහන්සේ අර පැහැදිලි කරේ මාළුවා සාල විමෝතකම් කියන උදාහරණය තුලින් ධම්මපද අර මාළුවා වැලක් කොහොමද සල්ගහ වට්ටලා දාන්නේ විනාශ කරන්නේ ඒ වගේ තමයි පාප මිත්‍රයා. මාළුවා වැල කියලා කියන්නේ ගොටු සහිත කොළ තියෙන වැලක්. ඒ මාළුවා වැලේ කොළේ ගොට්ටක්. මේ මාළුවා ඇටයක් වැටිලා තියෙනවා, බීජයක් වැටිලා තියෙනවා සල් ගහක් මුල. මේ ගහට අරක් ගත්ත දෙවිය දකිනවා බීජේ වැටිලා තියෙනවා. දෙවිය අඬනවා. අනේ මගේ විමානෙම දැන් ඉවරයි. තව ටික දවසකින් මේ විමානේ විනාශ වෙලා යයි. කිසි කෙනෙක් මේක අරන් දාන්නේ නැහැ. තව මිත්‍රයෙක් මොකද කරන්නේ? හිත සනස්සනවා. කලේතු කර්මය කරන්නේ නැහැ. හිත සනස්සනවා මොහුව. සුවපත් කරනවා කොහොමද? අනේ ඔක ගණන් ගන්න එපා. මොකද ඔය බීජේ මොකෙක් හරි සතෙක් කාලා දායි. ඔය බීජය පුස් බීජයක් වෙන්න පුළුවන්. මේ මහණියගේ ඔය බීජේ පැලවෙන එකක්. මේ විදිහට බීජය දැකලා අඬන දෙවියන් සංසනවා. ඊළඟට බීජය දැන් පැලවුණා. පැලවුණාම ආයෙත් අපේ මිත්‍රයෝ පැහැදිලි කරනවා. හිතන්න එපා. ඔබ සතෙක් කාලා දායි. කැලෑවට එන කෙනෙක් හදාගෙන යයි. නැත්තම් අවුවට වැස්සට සුළඟට ගින්නට අහු වෙලා විනාශ වෙයි. ඒ නිසා හිතන්න එපා. ඔක විනාශ වෙලා යයි නාඩා ඉන්න. හැබැයි වැඩ ටිකක් ලොකල දැන් සල්හා ටික ටික උතා ගන්නවා. අර දුඹුරු පාටට කඳ දිවිච්ච ගහටන් කොළ පාටින් උතාගෙන එනකොට ඉඳලා යනකොට සල්ගහට අධික විදිහට දෙවියන් හිතන ශෝක්නේ කළු පාටකදී කොළ පාට වෙනදට තිබ්බ කළු පාටනේ දැන් කොළ පාටක් දැන් අකුසලයට පෙළෙනවා. පමිටු මිත්‍රයා වැළඳගෙන ඉවරයි. වැළඳගත්තයින් පස්සේ
පවට ඈඳගත්තයින් පස්සේ පමින් මුදව ගන්න එක හරි අමාරුයි. දැන් ගහ වෙලා ගන්නවා. මාළුව වැද. වැසි කාලේ පැමිණියා. මහ වැසි කීපයක් වැස්සා. අර ගොටු සහිත කොළ ටික ඔක්කොම පිරෙන්න වතුර එකතු වුණා. මේ මහ ගහ පොළොවට කඩාගෙන වැටුණා. අපේ පවුලක් නැද්ද? අපි අසුරු කරන අය නැද්ද? පාප මිත්‍ර සම්පත්තිය නිසා. අර පංචකාම වස්තුන් තුලින් ජීවිතේ විනාශ කරගන්නට නැද්ද? අප්‍රමාණ වෙනවා. ඒ නිසා කල්යාණ මිත්‍ර සම්පත්තිය ඇතිතැන. කල්යාණ මිත්‍ර සම්පත්තිය නැත්තම් පාරිණීය වනයක් සැපයි කියන එක බුදුහාමුදුරු මේ වස් අවුරුදු 45 තුල අපිට පැහැදිලි කරලා දෙනවා. ඒ නිසා තමන්ගේ ජීවිතේ නිරන්තරයෙන් බොහොම කෙටි කාලයක් අපි ජීවත් වෙනවා. ඒ කෙටි කාලය ඉන්ද්‍රියයන් මනමින් සතුටටපත් කරමින් එහි ආදීනව තුළ එල්ලෙන්නේ නැතුව කාමච්ඡන්ද අත්ගිලමතාන යෝග්‍ය කාමසුඛාල යෝග්‍ය ශරීරයට වඩා සැපදීම තුළ අන්තගාමි වීම දුක් දීම තුළ අන්තගාම මේ දෙකට නොවැටීම මේ ශරීරය අපි පිනවන්න මේ ශරීරයේ පිනවන ගමන් ඒ පිනවීමට හිත අලව ගන්න නැතුව ඒ ආදීනව දැකලා ජීවත් කරන ශරීරයේ කූඩුව මත ඉඳගෙන ඒ හිත ධර්මයට යොමු කර ගන්න ඕන යහපත් පැවැත්ම ඉඳගෙන ඒක තමයි බුදුහාමුදුරු මේවස් කාල පරිච්ඡේදයේ තුල උන්වහන්සේගේ 45 වස තුලම අපිට පැහැදිලි කරලා දුන්නේ. බුදුහාමුදුරු පැහැදිලි කරනවා මේ වස් කාලේ කොහොමද සිද්ධ වෙන්නේ කියලා. දැන් අපි දන්නවා ඇසළ පොහොය දවසේ අපේ විහාරස්ථානයේ අපේ දෙවියන් මහත්තයා මధు මහත්මිය ඇතුළු කොට ඇති දින තුන ආරාධනා කළා. මේ අවුරුදු ආදි පොයක් ආපු නිසා ඊළඟ පොහොය දවසේ අපි ආරාධනා කළා නැත්නම් ඇසළ පොහොය මේ කටයුතු සිද්ධ වෙනවා. ආරාධනා කරලා හාමුදුරන් අපි පොරොන්දු වෙනවා හාමුදුරනේ පන්සලේ ඉන්න. අපි මේ වස්තු මාසේ පුරාවටම සිව්පසේ මුවහන්සේ බලා ගන්නවා. මොනවාද සිව්පසේ? චීවර, පින්නපාත, බේසජ්‍ය, සේනාසන මේ හතරෙන් බලා ගන්නවා කියලා. ඒ පිළිවෙලෙන් දුන්න පරිද්දෙන් අපේ ධාර්මිකයෝ හොඳට බලා ගන්නවා. සමහරක් විට පෙරහැර දවස්වල මම අවදි වෙන්න පරක් වුණාම අපේ හැඳාගෙන යන කෙනා තමයි අවදි කරන්නේ. සමහරකට අවදි කරවන්නේ නැහැ කැඳ දෙකේම දෙයක්. හැමදාම උදෑසනට උදේ දාන දවල් දාන සවස ගිලන්පස ඒ වගේම දෙමව්පියන් වගේම බොහොම ආදරෙන් මේ හැම කටයුත්තකදීම අපිව රැකගනිමින් මේ වස්සාන තුන් මාසයේ පුරාවටම ප්‍රදේවිද මහත්මයා මහත්මිය ඇතුළු කොට ඇති පිරිස කටයුතු සිදු කළා. මම හිතන්නේ වස්තු මාසයේ ඉන්න බැරුණා නම් දවස් 10කට අඩු කාල පරිච්ඡේදයක් දෙවිඳ මහත්තයාට ඇත්තේ. හැමදාම පන්සලට ආවා. හවසට අනිවාර්යයි. ඇවිල්ලා දවසේ කටයුතු පිළිබඳව විමසලා බොහොම පුළු පගල කටයුතු සිදු කරන්න තියෙනවා. දරවස් ආරාධනයේදී සිදු කරපු දවසේ ඉඳලා වස් පවාරණය කරන තෙක් මේ පොය ගත වෙන තෙක් එලෙසට කටයුතු සිදු කරනවා. සිව්පසයෙන් ආරාධනා පරිදි භික්ෂුන් වහන්සේ බුදුහාමුදුරු පැහැදිලි කරන භික්ෂුන් වහන්සේට පොහොය දවසේ වස් සමාදානය සිදු කරගෙන පොහොය සීමාවක් තුළ අවපෑදලිය දවසේ කියන්නේ පොහොය දවසට කවුද උන්වහන්සේ
උන්වහන්සේ සමාදන් වෙච්ච වස ස්ථානයේ සනිටුහන් කරගෙන සම්මත කරගන්න ඕන. වස් විසීම එළඹෙන්න ඕන. ඔය සීමාවක් තුළ වස් සමාදානයේ සිද්ධ කරගෙන ආපුහාමුදුරු සීමා සම්මත කරගන්නවා. මේ හතර සීමාව ඇතුළත මේ විහාරස්ථානයේ මම මේ වස්තුන් වාසය ගත කරනවා. මේ වස්තුන් වාසය පුරාවට මේ දායකයන්ගෙන් ලැබෙන සිව්පස්සේ නම පෝෂණීයත්වයට පත් වෙමින් මගේ ආධ්‍යාත්මික සුවපත් කර ගන්න ගමන් ඒ අය වෙනුවෙන් මම කැප වෙනවා. ඒ වගේම විතර විහාරස්ථාන පිරිසකර කිරීම ඉදිරි මේ කටයුතු වල නිරත වෙනවා. මේ අදිෂ්ඨානයෙන් ආමුදු සීමාව ලකුණු කරගෙන කටයුතු සිදු කරනවා. බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳලා කියනවා. උන්වහන්සේ අනුදැනගත්තා. බුදුහාමුදුරන් කාලේ හිටියා මේ ශික්ෂාපද ගොඩක් කනවන්ට මුල් වෙච්ච පිරිසක්. ඒ ආමුදු කණ්ඩායම 6 දෙනෙක්. ඒ 6 දෙනා හඳුන්වන්නේ චෞභග්ගී කියලා. අපි කියන්නේ මේ දෙකේ ගල්ලේ, තුනේ ගල්ලේ, හතරේ ගල්ලේ, පහේ ගල්ලේ, පාළියෙන් 6 ගල්ලේ කියන්නේ චෞභග්ගී කියලා. මේ ආමුදු 6 දෙනා දැන් වස් තුන් මාසේ පන්සල්ලා හිටියොත් මොකුත් ලැබෙන්නේ නැහැ. එන කෙනෙක් කියලා දෙන්න දෙයක් විතරයි. එහෙම නැහැ. හරි පාඩුයි වැඩි. එළියට යන්න ඕනේ. වස් ශික්ෂාපදේ කඩ කරලා දැන් වස්වසු දැන නැහැ. උන්වහන්සේලා ගමන් කරන්න ගත්තා. බුදුහාමුදුරු පැහැදිලි කළා දෙවෙනි අනුප්‍රඥප්තිය හැටියට පනවලා සත්‍යාකරණේ යාම මිසක එතනින් හට යාමක් තහනම්. රෑ 6ක් ඕන තැනක ගිහිල්ලා ඉන්න පුළුවන්. හැබැයි 7 වෙනි රෑ ඉක්ුත් වෙන්නේ ඉස්සෙල්ලා පන්සලට වස්වසු තැනට එන්න ඕන. මේව වස් ශික්ෂාපදේ රැකලා කටයුතු සිද්ධ කරන භික්ෂුවකට වස් ශික්ෂාපදේ අත්හරින්න පුළුවන් වෙන්නේ මොකක් වුණාද? බුදුහාමුදුරු පැහැදිලි කරනවා සත්තුන්ගේ සිව්පාවන්ගේ වගවලසුන්ගේ අරදන තියෙනවා. ඒ වගේම උරගයන්ගේ නයි පොළොන්ගේ අරදන තියෙනවා. ඒ වගේම අමනුෂ්‍ය දෝෂ යක්ෂයන්ගේ පීඩාවන් තියෙනවා. ඒ වගේම ගින්නෙන් සුළඟින් ජලයෙන් කරදර බාධක තියෙනවා. ඒ වගේම මේ 11 ආකාරෝ ගින්නක් නැතිව තමන් වස්වසන තැන අතහරින්න බෑ. අත්හැරලම දාන්න පුළුවන් මේ කරදර ටික තියෙනවා. වස් ස්ථානේ මාරු කරන්න පුළුවන් කොහොමද? එහෙම පුළුවන්කම තියෙන්නේ. සොරු කණ්ඩායම ඇවිල්ලා තමන් එළවලා යනවා. ඒ වගේම ගම දෙකකට කැඩිලා අරබුද ගොඩක් නෑ. පිටපාතෙන් යැපෙන්න තරම් ඒ ගම ශක්තිමත් නැහැ. අඳුරන්ට දන් දෙන්නවත් මිනිස්සුන්ට ආහාර ටික ගන්නවත් ශක්තියක් ඒ ගමේ නැත්නම් Taman යැපෙන තැනකට යන්න ඕන. ඒ වගේම තමයි Tamanගේ අසනීප තත්ත්වයන් සුවපත් කරගන්න ප්‍රතිකාර ගන්න ඒ ස්ථානයේ හැකියාවක් නැත්නම් එතන සුදුසු කැපකරුවන් නැත්නම් දායකයන් නැත්නම් ඒ වගේම සිල් බිඳෙන අවස්ථා එමෙද තියෙනවා. සංඝ බෙහෙදයකට කර්ම ඇති වෙනවා. ඕනෑම අවස්ථාවකදී වස්වසු දැන මාරු කරන්න පුළුවන්. ඒ වගේම බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා වස් එළවෙන්න හොඳ නැති තැන්. මානනේ මේ තැන්වල වස්වසන් දෙක. මොනවාද හොඳ නැති තැන්? බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා ගාලක, ගැලක, නැවක මේ වගේ ස්ථානවල වස්වසන් දෙක. ඒ කාලයේ ඒ වස් ශික්ෂාපදේ රැක ගන්න අපහසු වේ. කරදර බාධක ගොඩක් ඒ පිට එක තැනකට ගන්න බැරි වෙයි. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා වස් විසීමට හොඳ නැති තැන් මොනවාද? උන්වහන්සේ පැහැදිලි කරනවා ගස් දෙවලක දෙන එක. ඒ වගේම එලිමහන් තැනක වහලක් නැති, දොරවල් නැති, සෝම් බිම් මේ ආදී ස්ථාන තුල වස් එළවීම සිද්ධ කරන්න එපා. යම් භික්ෂුවක් මේ විනය කඩකිරීම සිද්ධ කරනවා නම් බුදුහාමුදුරේ එපා කියපු දෑ ඒ භික්ෂුව
දුගුලා කියන ඇවතකට පත් වෙනවා කියන කාරණාව බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා ඊළඟට උන්වහන්සේ හඳුන්වනවා වස් වසන්න පුළුවන් කුමන තැනකද? උණුගල් ගඩොල් තනකොළ පිටුරු කොළාතු ලෑලි යන මේ වාගෙන් හදාගත්ත වහලක් ඇති හතර පැත්තෙන් වට වූ තැනක් වස් වසීමට සුදුසුයි කියලා නිර්මාණය කරගෙන. එහෙම තැනක් සූදානම් කරගෙන වස්වසපු තැන තමයි ඒ වාර්ෂිකසා පදේ සාර්ථකවත් භාවයට පත්වන්නේ කියන කාරණාව බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. බුදුහාමුදුරුවෝ මේ කාරණාව පැහැදිලි කරලා උන්වහන්සේ මේ වස් එළවීම පිළිබඳව වස් කාලය කොහොමද ගත කරන්න කියන කාල පරිච්ඡේදය පිළිබඳව උන්වහන්සේගේ ධර්මයේදී පැහැදිලි කරනවා. වස් කාලයේ වස් ආනිසංස අපිට මුණ ගැහෙන එකම ස්ථානයේ නාගිකා ප්‍රධානී බුදුහාමුදුරුවෝ වස් කාලේ නිමා කරලා ඉවර වෙලා ආනන්ද හාමුදුරුවන්ට පැහැදිලි කරනවා ආනන්ද අර්ථ ධර්ම නිරුක්ති ප්‍රතිභාන කියන දැයින් පරිපූර්ණ වෙච්ච සිව් සිඹියාප මහරහතන් වහන්සේලා 509 සූදානම් කරන්ට අනුතත්ත්ව විවිධ සමීපයට යන වස් පවාරණ කටයුතු ආදී කොට ඇති කටයුතු නිමිති වෙන්නේ. එබැවින් බුදුහාමුදුරුවන්ගේ වචනය පිළි අරගෙන ආනන්ද හාමුදුරුවෝ 500ක් මහරහතන් වහන්සේලා සූදානම් කරනවා. මහරහතන් වහන්සේලා සූදානම් කරලා බුදුහාමුදුරුවෝත් එක්ක උන්වහන්සේලා වැඩම කරන අනුතත්ත්ව විවිධ සමීපයට වැඩම කරලා අනුතත්ත්ව විවිධ සමීපයේදී බුදුහාමුදුරුවෝ මේ සීල දනා වහන්සේලාම අමතලා පැහැදිලි කරනවා. මේ සංසාරයේ සුවිශේෂීතම පින්කමක් කරපු කෙනෙක් සිටිනවා නම් ඔහු පැහැදිලි කරන් ඔහු කරපු පින්කම මොකක්ද කියලා. හැමදෙනාම නිහඬව බලාගෙන ඉන්නකොට නාගිත හාමුදුරුවෝ නැගිටිනවා. නාගිත හාමුදුරුවෝ නැගිටලා පැහැදිලි කරනවා බුදුහාමුදුරුවනේ මම සසරේ මහා පින්කමක් කරපු කෙනෙක්. මම කරපු පින්කම තමයි නිත්‍ය කල්ප ගානකට මැත්තේ කටින චීවර පූජාවක් පූජා කළා. චීවරේ කොහොමද මුණ ගැහෙන්නේ? බුදුහාමුදුරුවෝ කටිනේ අනුදැන වදාළ වස්තුන් මාසේ අනුදැන වදාළයින් පස්සේ වස්තුන් මාසයෙන් අනතුරු එළඹෙන මාසය කටින චීවර මාසයකට පැහැදිලි කරනවා. අපි සම්මත කරගෙන තියෙනවා. වස් පවාරණය කරපු භික්ෂුන් වහන්සේලා අතරින් සීමාවකට එකතු වෙලා විනය කර්ම කරන අතරෙහි දුර්වලම සිව් තියෙන භික්ෂුවට ඒ ප්‍රදේශයේ ලැබෙන චීවරය ලැබෙනවා. අපේ නම් පාසලක ගහම්දුරු කියන වස්තුසල තියෙන්නේ. අපේ වර්තමාන සම්මතයේ හැටියට විහාරස්ථානයේ වස්වසු භික්ෂුන් වහන්සේලා අතරින් උන්වහන්සේලාගේ කැමැත්ත පරිදි භික්ෂුන් වහන්සේගේ චීවරය පිළිගන්නවා. එහෙම නැත්නම් එදා වුණේ අර දානෙට වඩින හාමුදුරුවෝ අතරේ දුර්වලම සිව් තියෙන හාමුදුරුවන්ට චීවරය දුන්නා. එතකොට මේ චීවරේ කොහොමද සැකසෙන්නේ? මේ තරම් පූජනීයත්වයකට පත් වෙන මේ තරම් වන්දනමාන කරන තවත් වස්ත්‍රයක් තියෙනවා නෑ. මම හිතන්නේ මේ තරම් වැටුම් පිදුම් කරන එකම වස්ත්‍රය මේ කටින චීවරය. කොච්චරනම් ශ්‍රද්ධාවෙන් රෙදි දීක ගත්ත දැනේ ඉඳලා සමහරකට නූලේ ඉඳලා එකතු කරලා ලියලා පාදු පොවලා මහර හිසේ තියාගෙන ගම වටේම ගිහින් අත ගහන වන්දනා කරලා පූජාවටපත් කරනවා. පුදුම ශ්‍රද්ධාවකින් ඒ කටයුතු සිදු කරනවා. බුදුහාමුදුරුවෝ මේ චීවරය පැහැදිලි කළේ අංශුකූලික චීවරය හැටියටයි මුලින්ම පැහැදිලි කරන බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ
මල ගෙදරට ගන්න සුදුරෙලි කැලේ ටික අරගෙන අදින්න. මිනි උතලා දාන්න මිනි වහන. ඒ කැලේ එකතු කරලා මොන්ටු කරලා තමයි සිවුරු නෙවෙයි. දැන් වස් කාලේ එමුණා ඊට පස්සේ දායකෝ ලස්සන සිවුරු පූජා කරන්න ගත්තා. ගත්තයින් පස්සේ දුන්නාමුක හරියන්නේ නැහැ. දැන් වැඩ දාලා හම්දුරු සිවුරු වදිනවා. පොරොව පාට ලස්සන කසීදල් වලින් මහපුරවතේ කේකිය. බුදුහාමුදුරු පැහැදිලි කළා උක හරියන්නේ නැහැ. සිවුර අර මගද කුඹුර වගේ හදා. කෑලි කපලා ඒකේ තිබුණු වටිනාකම අයින් කරලා අඩු කරලා ඒ සිවුර දාලා ඒ සිවුර දරනකොට බුදුහාමුදුරු පැහැදිලි කළා. ඇයි සිවුර දරන්නේ? අවබෝධ කරගන්න. බුදුහාමුදුරු මේ භික්ෂුන් වහන්සේලාට සිව්පස්සේ පිළිගන්නකොට ප්‍රත්‍යක්ෂාවක් දේශනා කළා තියෙනවා. ප්‍රත්‍යක්ෂාවේදී කියනවා ඇයි මේවා අපි පාවිච්චි කරන්නේ මොකටද? චීවරයක් දරනකොට සිහිපත් කරන් තුන කාරණා හතරක් බුදුහාමුදුරු පැහැදිලි කරනවා. අපි වස්ත්‍රාභරණ පරදීන්නේ ඇයි කියලා. බුදුහාමුදුරු පැහැදිලි කරනවා. සීතස්ස පටිඝාතාය පුන්නස්ස පටිඝාතාය දංශ මකස වාතා තපසිරින් සපසම්පස්සාන පටිඝාතාය යාවදේව හිරිකෝපීන පරිච්ඡාදනත්තා. මොකක් නිසාද අපි සිවුරු පොරවන්නේ? සීතස්ස පටිඝාතාය සීතලෙන් වැළකෙන්න. පුන්නස්ස පටිඝාතාය උෂ්ණයෙන් වැළකෙන්න. දංශ මකස වාතා තපසිරින් සප සම්පස්සාන මැසි මගුල් කුරුමුහුන්ගෙන් වෙන උපද්‍රව වලින් බේරෙන්න. පිරිකෝපීන පටිච්චාරණත්තං. මොකද්ද? ලැජ්ජා බය දෙක නිසා. මෙන්න මේ නිසා තමයි අපි වස්ත්‍ර ආභරණ පැනවීම සිදු කරන්නේ. දැන් හිතන්න අපේ පින්තුන් ගත්තාම සමහරක් මේ කාරණා හතරම නැන්දේ නේද? ඒකම ඇඳුමක් මහත්ය අඳින්න කිව්වොත් එහෙම ඒ ගෙදර ඉඳීද මම. ආයේ නැහැ. එනකේට වසන්නත් ඒ ගෙදර ඉන්නේ නැහැ. අපි දන්නේ පමුණේ තියෙන කලබලේ නේද? ඒ කාලේ මාර්ගෙම අන්තිමට යන්න බෑනේ. පයින් යන තරමට හොඳයි. අපි ඩායික පින්තුන් අවස්ථාවෙන් අවස්ථාවට ප්‍රදේශයට උචිත වෙන පරිදි ඇඳුම මාරු කරනවා. ඇඳුම් අඳිනවා. අංශවල ඇඳගෙන ඇඳුම මගුල් ගෙදර ඇඳගෙන යන්නේ නැහැ. මගුල් ගෙදර ඇඳගෙන යන ඇඳුම පන්සලට ඇඳගෙන ඉන්නේ නැහැ. දැන් අපි බය වෙනවා. අතුර ගන්න බැරි වෙනවා මාරක් කියලා. හදිසියෙම දැක්කා. එතකොට අවස්ථාන රූපීව එහෙම වෙනස් වෙන ඇඳුම් අපේ දිනවල පාවිච්චි කරන්නේ. එකම විදිහේ ඇඳුමක් මේ හැමතැනටම අලුතෙන් අරගෙන අඳින්න කිව්වා දවසේ දවස අඳින්නේ නැහැ. හැබැයි කෙනෙක් ප්‍රවෘද්ධාවට පත්වෙච්ච දවසේ ඉඳලා උන්වහන්සේ මේ මානකමේ රැඳෙනකම් අපවත් වෙනකම් අදින්නේ එකම වස්ත්‍රයක්. මේක කොහේ ගියත් මේකම තමයි. හිතන්න ඒ ඉවසීම මදිදදී ඒ නිසා අර මාමුලින් සඳහන් කළේ පාප මිත්‍ර කුමන දේ ප්‍රකාශයට පත්කලා අපි අපිව දැකලා අපි කරගන්න කුසලයේ විනා අකුසලයකට එන්නේ එපා. බුදුහාමුදුරුවෝ විදකලින් පැහැදිලි කරනවා. බුදුහාමුදුරන්ගේ අහන මේ ශාසනය කොහොමද පිළිහෙන්නේ කියලා. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන මිනිස්සු පිළිහෙන ගානට ශාසනය පිළිහෙනවා. ඇයි ඒක? මේ ශාසනයට දුසුදු දිව්‍ය ලෝකේනවා අමහරු කොහින්වත් දෙන්නේ නැහැ. මේ අම්මා තාත්තගේ දරුවෝ තමයි මේ ශාසනය ප්‍රයෝගිකාවට පත් වෙන්නේ. එතකොට අර දෙමෝපියන් දාව තියෙන සියලු අකුසල ධර්ම ටික ඔවුන් ගාව මේ ශාසනය තුල පැහැදිලිනවා. බුදුහාමුදුරන්ගේ කාලේ බුදුහාමුදුරුවෝ ජීවමානවම දකිමින්
අකුසලයේ හැසිරෙච්ච බුදුහාමුදුරන්ට පිටුපාපු ඇත්තටම අපි අර මුලින් කතා කරේ චම්මකේ වන භික්ෂුන් වහන්සේලා හිටියා. එතකොට ඒ අකුසල කාමීන් මැද කුසලයට යන කෙනෙක් වෙන්න ඕනේ තමන්ව දකින්න. එහෙම වුණොත් අපිට පුළුවන් මොකද අපිව හොයාගන්න. එහෙම නැත්නම් අපි අකුසලයට බර වෙලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ අයසාව මලං සම්පිතං තදුත්ථාය තමේව කාදති. ඒවං අතිදෝන චාරීණං සකකම්මානි නයන්ති දුක්ඛති. හරියට යකඩේ කියන ලෝභය යකඩේ තුලින්ම හටගන්න මලකඩ නිසා විනාශ ස්වභාවයටපත් වෙනවා වගේ මේ ශාසනයක් කවදා හරි විනාශ වෙන්නේ මේ ශාසනය සුරකින්න භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිස මැදින්මයි. එනේ කොහින්වත් විස බීජ වැටෙන්නේ නැහැ. දොස්සෙන්නේ නැහැ. මේ හතර පිරිසම තමයි එකට අකුසල එකතු කරන්නේ. එනිසා ඒක වැළකීලා තමන්ගේ ආධ්‍යාත්මික තමන් හොයන්න තමන් වෙහෙසෙන්න ඕන. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනකොට බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා දුන්නා අපිට චීවරයක් යන කුමක්ද ඒ දාන්නේ ඇයි කියන කාරණා. එතකොට මේ වස්සාන ඍතුවේදී බුදුහාමුදුරුවෝ නිමාවත් එක්කන් දුර්වල සිවුරු තියෙන හාමුදුරන්ට චීවරයක් අඳිනවා දාලා. වස් ආරම්භයේදී අපි මොනවාද පූජා කරන්නේ? වැසිසලු. ඒ වැසිසලු පූජා කරන්නේ. විසාකාව දැක්ක බුදුහාමුදුරුවෝ මේ වස් ශික්ෂා පාඩේ පැනෙවුවාම හාමුදුරුවෝ වස් කාලේ ගොඩක් අපහසුතාවයකට පත් වෙනවා. සිවුරක් වේල ගන්න විදිහක් නැහැ, දාන්න තැනක් නැහැ. යන තැන දෙමෙනවා, පාර යනකොටවත් වතුර වලවල් මේ වගේ ගොඩ වෙන්න ඕන, වතුර වලට පයිදි සිවුර උස්ස ගන්නවා, ගොඩ වෙනකොට පාත් කරනවා. ලොකු අපහසුතාවයක්. වහිනකොට ගස් දෙනවලයි අරගෙන මේ දුන් සිවුර පරිසම් කරගන්න. විසංකාව පැහැදිලි කළා අතිරේක චීවරයක් ඇටියට වැසිසලු නැත්නම් නාමකලිය භික්ෂුන් වහන්සේලාට පූජා කරන්න මම ඔක්කොම ආමුදුරා. එහෙම තමයි මූලාරම්භේ පටන් පැවැත්ගෙන ඉන්නේ. මේ පැවැත්ගෙන ඇවිල්ලා වස්තු මාසේ නිමාවහම මේ චීවරය පූජා කළාම ඒ පූජා කිරීමත් ඒ තුන් මාසයේ තුල පැවැත්මත් එක්කම හාමුදුරන්ට ලැබෙන ආනිසංස පහක්. කටින චීවරයක් ලබන භික්ෂුන් වහන්සේට ලැබෙන්නේ ආනිසංස පහයි. බුදුහාමුදුරු මොනවාද ආනිසංස පහ හැටියට දේශනා කළේ? අනාමත්තචාරී, අසමානචාරය, ඝන භෝජනේ, යාවදත්ත චීවර, යෝධත්ත චීවරුත්පාද. බුදුහාමුදුරු කාරණා පහ පැහැදිලි කරනවා. පළවෙනි කාරණාව තමයි නොකියා යන්න පුළුවන් කියලා කියන්නේ. දැන් අපි ගෙදරක හිටියත් කොහේ ගියත් අපි ඉන්න කෙනෙක් දැනුවත් කරලා තමයි කොහේ ගියත් හදිස්සියකට යන්නේ. එහෙම නොකියොත් අපි කලබල වෙනවා. කොහෙන්ද? භික්ෂුන් වහන්සේලා තුළ නම් ඒක ඇවතක් වෙනවා. දැන් මේ ඇවතෙන් මිදෙනවා කඩන චීවරයක් ලැබුණු හාමුදුරුවෝ කෙනෙක් මාස 6ක් යනකම්. උන්වහන්සේට හදිසියක් වුණොත් උන්වහන්සේට පුළුවන්කම තියෙනවා කිසිම කෙනෙක් දැනුවත් කිරීමකින් තොරව ගමන් කරන්න. ඒ පළවෙනි ආනිසංසය උන්වහන්සේට නිදහස දීලා කියනවා ඒ ආධ්‍යාත්මයේ සිවපත් කරගන්න. දෙවෙනි ආනිසංසයේ හැටියට බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන තුන් සිවුරෙන් වෙන් වෙලා කටයුතු සිදු කරන්න පුළුවන් උන්වහන්සේට. තුන්වෙනි ආනිසංසයේ හැටියට උන්වහන්සේට පැහැදිලි කරනවා ඕනම දෙයක් ඉල්ලගෙන වළඳන්න පුළුවන්. ඉල්ල ගන්න පුළුවන්. කැමති දෙයක්. කැමති දෙයක් කියලා ඉල්ල ගැනීමේ යාව මේ භික්ෂුන් වහන්සේට තියෙනවා. ඒ වගේම උන්වහන්සේට පුළුවන්කම තියෙනවා තුන් සිවුරෙන් තොරව මේ ලැබෙන සියලු දේ තවත් අතිරේක සිවුරක් හැටියට දරමින් කටයුතු සිදු කරනවා. එතකොට තුන් සිවුරෙන් අතිරේක සිවුරක් දරමින් කටයුතු සිදු කරන උන්වහන්සේට පුළුවන්කම තියෙනවා. ඒ වගේම අවසාන කාරණා හැටියට
මේ වාස 6 තුල අර කර්ණ චීවරයක් ලැබපු වස්වසතු ස්ථානයේ ලැබෙන දෑවල හිමිකාරීත්වය උන්වහන්සේට හිමි වෙනවා. මේ විදිහට තමයි අර වස්වැසීම වස්වසතු කාල පරිච්ඡේදයෙන් පස්සේ අර දායකයන් අතර සම්බන්ධයේ දිලින නොවන විදිහට දැන් බුදුහාමුදුරුවෝ වස්වසලා ඉවරෙච්ච හැටියේ සිවුරක් පූජා කරලා ඉවරුනහම කටිනේ ආනිසං ඉවරයි කියලා ඉවරුනා නම් මොකද වෙන්නේ? වස්වසතු ආමුදුරුවෝ කර්ණ සිවුරේ තරම් පහුදාම යනවා වැඩම කරනවා. ඒක හැබැයි බුදුහාමුදුරුවෝ මේ ආනිසංසත් එක්ක ඒ භික්ෂුන් වහන්සේලා ඒ විහාරස්ථානයේම තව කලක් දායකයන් එක්ක කටයුතු කරන්න අවස්ථාව සලසලා දුන්නා. බලන්න බුදුහාමුදුරුවෝ මේ තුන්කල් බලලා ගන්න තීරණ සහ යානිසංස ක්‍රියාපටිපාටිය. එතකොට දායකයන්ට පුළුවන්කම දෙන භික්ෂුන් වහන්සේ සමීප වෙලා උන්වහන්සේට අර වස්තුන් වාසේ නොලැබෙච්ච යම් දෙයක් තියෙනවා නම් කියලා ඉල්ලගෙන මේ කටයුතු සිද්ධ කරගෙන යනවා. බුදුහාමුදුරුවෝ ඒ වගේම වැඩක් කටයුත්තක් තමයි ඥානානන්දව සිද්ධ කළේ. ධර්මානුශාසනාවල් දේශනා කිරීම ආරම්භයේදී බුදුහාමුදුරුවෝ මැරි වුණා කියලා අපිට සඳහන් වෙනවා ත්‍රිපිටකයේ අවබෝධයෙන් පස්සේ කාටද මම ධර්මයේ දේශනා කරන්නේ මේ දේශනා කරන ධර්මය අවබෝධ කරගන්න කෙනෙක් නැහැ රහත් වෙන්න කෙනෙක් නැහැ කියලා අපිට තමයි කියලා දෙන්නේ. හැබැයි බුදුහාමුදුරුවෝ මේක සසර උන්වහන්සේත් එක්කම මෙලොව පුරාගෙන ආපු පිරිස හිටියා උන්වහන්සේ දැක්කා. හැබැයි මේ ප්‍රමාදයට පත් කරලා උන්වහන්සේ ළඟට ධර්මයේ දේශනා කරන්න යමුණා කොහොමද? මහා බ්‍රහ්මයාගේ ආරාධනාව. මහා බ්‍රහ්මයා ආරාධනා කළා ඔබ වහන්සේගේ කාලේ ගෙවිලා යන අපරාධී නිවන් දකින්න අරමුණෙන් සසර පෙරම් පිරපු අය ඉන්නවා. ඒ අයට ඔබ වහන්සේ ධර්ම දේශනා කරන්න. ඔබ වහන්සේ එනතේ ඒ අය මඟ නොබව හොයාගන්න බැරුව බලාගෙන ඉන්නවා. ඒ ආරාධනාවෙන් බණ කියන්න වරිනකොට අර තිබිච්ච බාධක ඔක්කොම දුරු වුණා. ඇයි? මහා බ්‍රහ්මයා වඳින මහා බ්‍රහ්මයා අදහන මහා බ්‍රහ්මයාට සලකන අත්සුතික බුදුහාමුදුරන්ට නම් විශේෂයි. අපි වඳින අපි අදහන මහා බ්‍රහ්මයා බුදුහාමුදුරන්ට ආරාධනා කරන් ගිහිල්ලා අපිට බණ කියන්නයි කියලා ඒ ශාස්ත්‍රවලට අවනතය බුදුහාමුදුරන්ට නිරායාසයෙන් අවනත වුණා. ඒ වගේ තමයි මේ ආනිසංස භාග සුවිශේෂයි. ඒ දායක වික්ෂු සම්බන්ධයෙන් නොකැඩී කාලාන්තරයක් පවතිනවා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ මේ කටින චීවරයක් පූජා කරන දායකයන් ලැබෙන ආනිසංස පක්ෂ සසරම නිවාද වෙන බවයි උන්වහන්සේ පැහැදිලි කරේ. නාන්සේ පැහැදිලි කරනවා මානසිකාර්ථ සම්පatti දේව ලෝකේට යාරති. යාච නිබ්බාන සම්පatti සම්භවේතේන ලබති. මේ පින හේතු වෙනවා නිවන් දකින්න. නිවන් දකින්න හේතු වෙන මේ පින නිවන් දකින්න ආයති භවයේ මානසිකාර්ථ සම්පatti මනුස්ස ලෝකේ සම්පත් ලැබෙන්න පුළුවන්. මනුස්ස ලෝකේ ඉපදුණු ආයුවන්ගේ සම්බල ප්‍රඥාවන්ගෙන් පිළිගීමට පාත්‍රයි. සීල යසයිසුනි භවෝග සම්පත්තියෙන් ආර්ථිව උපත ලබන්න පුළුවන් මහා පින්කම. දේවික ලෝකේට යාරති. දෙවලව උපදුණා අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවියන් අතර මහේශාක්‍ය දෙවියන් උපදිනවා. සීල දෙනා පිරිවරාගෙන සීල සැප සම්පත්තියෙන් අනුනව කටයුතු සිද්ධ කිරීමේ වාසනා ගුණය පවතිනවා. මානසිකාර සම්පatti දේව ලෝකේ යාති. යාත නිබ්බාන සම්පatti සම්මේ නිවන් දක්නාත් එක්ම සම්බුමේතේන ලබති. නැහැ කියන්නේ නැති සීල දෙයක්ම ලැබෙනවා. කටින ආනිසංස කවුරුදාකවත් නාගිකාමුදුර පැහැදිලි කරන්නේ මේ කල්ප දිහකට බුදුහාමුදුරනේ මම දුගතිය ඉපදුනේ නැහැ. සාවිපාසාදී දුක් වේදනාවකට පත්ුනේ නැහැ. චිකිසං ප්‍රේත ආත්ම භාවයක් තුළ ඉපදුනේ නැහැ. මේ ආනිසංස ඒ තරම් ප්‍රබලයි. ප්‍රබලත්වයේ කොතරම්ද කියනවනම් යමෙක් ශ්‍රද්ධාව පිහිටුවාගෙන මේ ජීවනය මසන්නේද
ඒ ඉදිකට මැස්මක් පාරට ශක්ති රජකම ලබන්නට පුළුවන් මහානගරිය පින්කමක් හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඒ නිසා පින්නතුනි සසරම සුවපත් භාවයට පත් කරවා ගැනීමට හැකියාවක් තිබෙන උතුම් පින්කමක් හැටියටයි කරන දායකත්වයන් දක්වන මේ හැම දිනාටම බුදුහාමුදුරුවෝ මේ කටින ජීවල පුහාමේ පින්කමේ ආනිසංස අනුදැනව දාරන්නට යෙදුනේ. ඒ නිසා සත්පුරුෂ ආදීන් හැටියට ඔබ හැමදෙනාම මේ කටයුත්ත අප්‍රමාණ උත්සාහයෙන් යුක්තව අප විහාරස්ථානයේ සිද්ධ කළා. කිසිම අනුපාඩුවකින් තොර හැම දෙයක්ම යහපත්ව සිද්ධ කළා. ඉතින් ආනිසංස ගන්න යම් පැයක් ගෙවුණා. පින් දෙන්න තමයි මේ බණේ තියෙන්නේ ගොඩක්. පින් දීලා කෙලවරක් කරන්නත් බැහැ. මම මාසයක් දේවල් කියන්නත් එපේ. කෙටියෙන් සිහිපත් කරා. අපේ දේවින්ද මහත්මයා මధుරංගනී පද්මශීල මහත්මයා අප්‍රමාණව මේ විදිහින් කැපවුණා. කැප වෙලා ඒ දෙපළ මූලික වෙලා මේ පින්කම සිද්ධ කරලා ආරම්භ කරේ. දෙදෙනාගේම නමින් මියගිය පියවරු දෙපළ ඇතුළේ කොට ඇති සසරගත සියලුම ඥාතීන් සිහිපත් කරලා පින් අනුමෝදන් කරා. ඒ වගේම දෙන්නාගේම මෑණිවරු දෙපළ දූණියන් ඇතුළේ කොට ඇති පවුලේ හැමදෙනාටම ආශිර්වාදයන් සිද්ධ කළා. ඒ වගේම අද දවස මේ දෙපළගේ විශේෂයි. විවාහ සංවත්සර දවස. තමන්ගේ යුග ජීවිතයට ආශිර්වාදයන් සිද්ධ කරමින් යහපත් අමුසැමියන් ලෙස කල්යාණ මිත්‍ර සම්බන්ධතාවයේ රැකගෙන අර මාතු හරිය සත්‍ය බුදුහාමුදුරුවෝ කියන බිරින්දෑව 6 දෙනෙක් කියන්නේ. ඒ 6 දෙනා අතරේ යහපත් බිරින්දෑවරුන් දෙමින් බුදුහාමුදුරුවෝ සරණ බන්ධන සූත්‍රයේදී පැහැදිලි කරලා දෙනවා. කොහොමද මේ යුග ජීවිතයක් කැඩෙන්නේ නැතුව ගත කරන්නේ යහපත් ගන්නේ කටයුතු සිද්ධ කරන්නේ කියලා. නකුල මාතයි නකුල පිතයි උදාහරණයක් අරගෙන සම සද්ධා සම සීල සම ත්‍යාග සම සංඥා කියන කාරණා හතරෙන් නොපෙරිහෙන තැන යුග ජීවිතයක් සාර්ථකයි. සද්ධා සීල ත්‍යාග සංඥා. ශ්‍රද්ධාව පිළිගැනීම විශ්වාසය, සීලය සිල්වත් භාවයෙන් යුක්ත වී, පරිත්‍යාගය නුවණ. මේ කාරණා හතර දෙන්නගේ මේක හා සමාන නැහැ. දෙන්නගේ දෙවිදිහ. හැබැයි විකාරසිතුමා පැහැදිලි කරන්නේ කොහොමද ගෙට ගිනි පිටත පිටත ගිනි ගෙගන්න. ගිනි ගන්න තරමක් ගෙදරින් ඉඳලා ගිනි අරගෙන එළියට බහිනකොට ඒ කායන අරමුණේ ඒක මතිකව ගමන් කරන්න. එතකොට දෙන්නම ගෙදර කතා කරලා එක සීලයකින්, එක සද්ධාවකින්, එක පරිත්‍යාගයකින්, එක ප්‍රඥාවකින් තමයි කටයුතු සිද්ධ කරන්නේ. එහෙම කටයුතු සිද්ධ කරන පවුලක් කවදාකවත් පිරිහෙන්නේ නැහැ කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා උදාහරණයකට නකුල මාතයි නකුල පිටයි පැහැදිලි කළා. ඒ විදිහට කටයුතු සිද්ධ කරන්නේ. ඒ නිසා ඔබ දෙපළට මේ පින්කම සිද්ධ කරලා ලැබුව ආශිර්වාදයන් අනුභවයි සසරට සුවපත් භාවයට මේ ලෝක වශයෙන් ලෞකික ජීවිතය යහපත් ගත කිරීමට ආශිර්වාදයන් සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මෑණියන්ගේ ජන්මදිනය වෙනවා. ඒ පද්මසේන අම්මාගේ එතුමියට ආශිර්වාදයන් සිද්ධ කිරීමට මේ දෙපළ බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ දෙපළ බලාපොරොත්තු වෙනු ලබනවා. මේ පින්කම ආරම්භයේ පටන් අදින් නිමාවට පත්වන තෙක්ම කටයුතු සිද්ධ කර ගැනීමට නම් ආයුධ උදව් උපකාරීත්වයන් සිද්ධ කළා. වචනේ පවා හොඳයි ඒකයි මනාවයි සාදුයයි අනුමෝදන් වූ හැම දිනාටම ආශිර්වාදයන් සිද්ධ කරා. දෙවියන් මහත්යට මම කිව්වා ලියලා ගිහලා දෙන්න පින් දෙන්න ඕනයි කියලා. ආමුදුනේ ලියලා නම් ඉවර කරන්න බෑ. කොයි අයට ලියන්න ඕනේ එක්කෙනෙක් හරි නමක් අමතක වුණොත් අක්ටි තරහයි. ඒ නිසා ආමුදෝ පොඩක් දෙන්නේ. ඒ නිසා බොහොම කෘතවේදීත්වයෙන් එදී සිහිපත් කළේ එතුමන්ට පින්කම සාර්ථක කරගන්න තනියම මේ දෙපළට පමණක් සිද්ධ කරන්න බෑ. අපේ සතර වේරේ දායක පින්නතුන් ඔක්කොම එකතු වුණා. ඔක්කොම එකතු වෙලා හැමදෙනාම උදව් කළා, උපකාර කළා, සම්බන්ධ වුණා. ඒ සම්බන්ධයෙන් තමයි මේ තරම් සුවිශේෂී ලස්සන පින්කම අපි විහාරස්ථානයේ සිද්ධ කරනවා. ඒ නිසා මේ සම්බන්ධ වූ සියලු දෙනාටම ආශිර්වාදයන් සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා.
ඒ වගේම පින්කම් මාලාව ආරම්භයේ පටන් අපි සෑම ඉරිදා දිනකම ධර්මානුශාසනාවක් දේශනා කළා. ඒකට ධර්ම දේශනා පින්කම් මාලාව භාරගත් පින්නතුන් හැමදාම ඒ වගේම මේ වස්තුන් වාසයේ පුරාවට සතිපතා කැඳ දහමේ පූජා කරන අපේ පින්නතුන් සිල් දෙනාට ඒ වගේම මාසික දාන වාර්ෂික දාන විවිධ සුවිශේෂී මංගල සම්මුත කාරණාවන් නිමිති කරගෙන වස්සාන දාන සමුදාය අපේ පින්නතුන් පූජා කළා. වෙනදට වැඩි ආනිසංස ලැබෙන වස් කාලේ දන් දුන්නාම බුදුහාමුදුරන්ගේ අනුමැතිය පරිදි කියන ඥානයේ තියෙන හිදාගසගත් අවබෝධයේ අපේ පින්නතුන් පොණුනා විමසමින් දානය නිරන්තරයෙන් පූජා කළා. එතකොට මේ කටයුතු වල නියමිත වෙච්ච හැම දිනකට ඒ වගේම පන්සල ප්‍රතිසංස්කරණ කටයුතු අභිනව ඉදිකිරීම මේ සියල්ලම මේ මාස 3 ඇතුළත මහා පරිශ්‍රමයක් ධර්මයෙන් සිද්ධ කරපු දායකත්ව අප්‍රමාණයි. මූලික වෙච්ච පින්නතුන් ඒ වගේම දායක වෙච්ච පින්නතුන් අප්‍රමාණයි. මේ අපි අභිනව දාන ශාලාව හදනවා. ඒ වගේම ආවාසගේ ප්‍රතිසංස්කරණ කටයුතු ඉදිකිරීම කටයුතු සිද්ධ කරනවා. ඒ වගේම සම්බුද්ධ ප්‍රතිමා වහන්සේලා නිම කරනවා. ගණදෙවි පිළිරුව ඇතුළු ඒ ස්ථාන සකසන පහළ තිවිසුම් මාර්ගයේ පැත්ත හදනවා. පරණ විහාරය ප්‍රතිසංස්කරණය කරනවා. පැන්දෝණය කරන ආසන සකසනවා. හදනව හැමතැනම තියෙනවා. මේ ඔක්කොම මේ අපේ දායක පින්තුන්ගේ ශක්තිය දායකත්වය. ඉතින් මේ හැම දිනකටම මේ තුන් මාසයේ පුරාවටම ආශිර්වාදයන් පුණ්‍යානුමෝදනාවන් සිද්ධ කිරීම අපගේ යුතුයකමක් වෙනවා. ඒ වගේම තමයි මේ වස්තුන් මාසයේ සුවිශේෂීම පින්කම හැටියට අපි පෙරහැර පින්කම සිද්ධ කරනවා. පෙරහැර පින්කම සිද්ධ කිරීමේදී අපේ බස්නායක නිලමේරු තුප්පල පෙරහැර කමිටුව ඒ වගේම දායක සභාව තුනගෙන සමිතිය සිරිමංගල දහම්පාසල කැපවීමෙන් කටයුතු සිද්ධ කරන ඒ උත්සාහය සාර්ථක කරගන්න අපිට මහරගම රාජ්‍ය ආයතන වගේ වෙළඳ ප්‍රජාව අනිකුත් දායක පින්තුන් දක්වන සහයෝගය අප්‍රමාණයි. ඒ නිසා මේ හැම දිනකටම ආශිර්වාදයන් සිද්ධ කරනවා. ඒ වගේම අද දානි සූදානම් කිරීම පොදු පරිස්කාර පූජාවට පත් කිරීම මේ හැම කටයුත්තක්ම සිද්ධ කිරීමේදී කැපවෙච්ච දායකත්වයන් දක්වපු පිරිස අප්‍රමාණයි. ඒ වගේම මේ තුන් මාසයේ පුරාවටම මේ දායකත්වයන් මත කැපවෙච්ච අය අපේ දායක පින්තුන් ශ්‍රමයෙන් කැප වුණා, ධනෙන් කැප වුණා. ඒ වගේම සිවිල් ආරක්ෂක ප්‍රජාව, හමුදාවේ දරුවෝ, පන්සලේ සේවාවල කටයුතු වල ඉන්න අය, පොඩි හාමුදුරන් වහන්සේලා දෙන ශබ්ද පූජාවන් සිද්ධ කරන අපේ දරුවෝ මේ හැම දෙනෙක්ම අපේ පින්කම් ලස්සන කරගන්න සාර්ථක කරගන්න අප්‍රමාණව කැපවෙනවා. එනිසා මේ හැම දිනාටම ආශිර්වාදයන් සිද්ධ කිරීම අපේ යුතුයකම. දෙවිඳ මහත්මයා අපේ පින්තුන් හැම දිනාම ඒ ආශිර්වාදයේ ප්‍රාර්ථනාවෙන් මේ පින්කම් සිද්ධ කරා. ඒ නිසා හැම දෙනෙක්ම කල්පනා කරගන්න. ඔබ සියලු දෙනාම මේ මාසත්‍රයක් පුරාවට ඒකරාශී කරගන්න යුතුනා වූ සීල පුණ්‍ය ශක්තියින්ද අද දිනේදී අටමහා කුසල ජනිත කරවනු ලබන ශ්‍රේෂ්ඨතම පින්කම වන කඨින චීවර පූජාවෙන් පින්කම සිද්ධ කරලා ඒකරාශී කරගත්තා වූ සීල පුණ්‍ය ශක්තියින්ද ඔබ හැම දිනාටම ආශිර්වාද පිණිස පවතිවා. කැපවූ දවපකාර සිද්ධ කර දැක සතුටු ධනෙන් ශ්‍රමයෙන් නුවණින් අප්‍රමාණ වෙහසක් කරන අපේ දායක පින්තුන් සියලු දෙනාටම අනන්ත තුනුරුණගේ ආශිර්වාදයෙන් කායික පීඩා අපලවදු අස්සා කටවා වූ වශයෙන් පැමිණෙන සියලු දෝසාන්කාර දුරු කරවාගෙන මේ ලෝක වශයෙන් යහපත් ජීවත් වීමේ වාසනාව ගුණය මෙපින් බලයෙන්
සම්පාදනයෙන් වේවායි කියලා සාදු කියලා. ඒ වගේම තමයි සිද්ධ කරගත්තා වූ කුසල ශක්තියගේ ආනුභාවයෙන් අපෝව සම්බුදු සසුන සරිතුන් ලබන සම්‍යක් දෘෂ්ටික දෙවියන්ට ඔබගේ නිවෙස් ආදී කොට ඇති සෙසු සීල වාස භවනයන් අධිග්‍රහිත වාසය කරනු ලබන ඉෂ්ඨකාමී හිතකාමී දෙවි දේවතාවුන් වහන්සේලාට මෙපින් හේතු රූප වීම තුළින් දෙවියෝ දිගායසුරු වටහා වර්ධනය කරගෙන ඔබ වාපෝයෙන් සුරක්ෂිත භාවයට පත් කෙරෙත්වා දෙවියෝ දොතුම් වූ නිවනින් සැනසීම ළඟා කරගනිත්වායි කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ උතුම් කුසල සම්භාර ධර්මයන් මේ විහාරස්ථානයේ වැඩ වාසය කරන අපවත් වතාල් අප ගුරු දේවෝත්තම සියම් මහානිකායේ කල්යාණ සාමග්‍රී ධර්මහා සංඝ සභාවේ උතුම් අනුනායක ගුරුවරයා වදාළ බ්‍රාහ්මණගම රතන ශ්‍රී අභිධාන නායක මහින්පාණන් වහන්සේ මූලික කොට විහාර පරපුරේ ආරම්භයේ සිට වැඩ සිට අපවත් වතාළ සියලුම සංඝරත්නය තුරුන් වහන්සේලාට මෙපින් හේතු වේවා. උන්වහන්සේලාගේ පරලෝක ජීවිතයන් සැපවත් භාවයෙන් පත් වේවා. ඒ දවස උන්වහන්සේලාට මේ විහාරස්ථානයේ ඉදිකිරීම වෙනුවෙන් ඉඩකඩම් පූජා කරමින් විහාරස්ථාන රැක ගැනීම දියුණු කිරීම නගා සිටුවීම වෙනුවෙන් අප්‍රමාණ කැපවීමෙන් කටයුතු සිදු කරන මේ පරලෝකීය දායක පින්තුන් සියලු දෙනාටම මෙපින් හේතු වේවා. ඒ හැමදෙනාගේම පරලෝක ජන්මයන් සුවපත් භාවයට පත් වේවා. රටදැයි සමය වෙනුවෙන් ජීවිත පරිත්‍යාගයට පත් කරලා විරෝධාර රණ විරුවන්ට අකල් දේශනයන්ට ගෝචර ජීවිතක්ෂයට පත් වූ රටවාසී ලෝකවාසී සියලුම සත්ත්වයන්ට මෙපින් හේතු වේවා. මියගිය සියලු දෙනා වර්තමාන විහාරස්ථානයේ අභිවෘද්ධිය වෙනුවෙන් කැපවීමෙන් කටයුතු සිදු කර ධර්ම ශ්‍රවණය සිදු කර මෙවර පින්කමේ මූලික දායකත්වයේ දක්වන දෙවියන් නැතිතුමා නැතුළු කොට ඇති ඔබ සියලු දෙනා නමින් සසර ගතව යමෙක් මේ පරලෝක දුස්තින් ගැනීමේ අපේක්ෂාවෙන් මෙසේනම් ඒ හැමදෙනාටමත් මෙපින් ආනුමෝදන් වේවා. මේ අපගේ ආදරණීය පියතුමාද ඇතුළු කොට ඇති සෑම සියලු දෙනාගේ පරලෝක ඥානයන් සුවපත් භාවයට පත් වේවා. සසරේ යම් කෙනෙක් අභව්‍යගත ස්ථානයේ උපතරවා පිළිගැනීමේ අපේක්ෂාවෙන් මෙසේනම් ඔබ සියලු දෙනා නමින් මියගිය ඒ සියල්ලෝම මෙපින් ආනුමෝදන් කොටගෙන පරලෝක ඥානයන් සුවපත් භාවයට පත් කර ගනිත්වායි කියලා සාදු කියලා ප්‍රාර්ථනා. අවසාන වශයෙන් මිය පරලෝකීය සසරගත සියලුම ඥාතීන්ට ඔබ අපෝ සම්බුදු සසුන සරිතුන් ලබන සම්‍යක් දෘෂ්ටික දෙවියන්ට ඔබගේ නිවෙස් මේ විහාරස්ථාන වලට අධිග්‍රහිත වාසය කරනු ලබන සියලු ඉෂ්ඨකාමී හිතකාමී දෙවි දේවතාවුන් වහන්සේලාට සුජීවත්ව වාසය කරන පින්තුන් දේශ විදේශ කටයුතු සිදු කරනු ලබන ධර්ම මුදුරන් ආදී කොට ඇති සෙසු සෑම සියලු දෙනාටම මෙලොව යහපත්ව ජීවත් වීමේ වාසනාව දුන්නේ සියලු අනාගත යහපත් අරමුණු සමෘද්ධිවත් භාවයට පත් කර ගැනීමේ ශක්තිය ධෛර්යය වාසනාවකින් මෙපින් බලෙන් සම්පාදනය වේවා. හැමදෙනාටම මෙලොව යහපත උදා වේවා. පරලොව අභිවෘද්ධිය උදා වේවා. දෙලොව කෙලවර නිර්වාණ ශාන්තිය සාධනය පිණිස මෙපින් පාරමී ධර්ම කාර්යයක් වේවායි කියලා සාදු කරනවා. අවසාන වශයෙන් හැමදෙනෙක්ම ධර්ම ශ්‍රවණය සිදු කර විහාරස්ථානයේ සියලු කටයුතු වෙනුවෙන් ඔබගේ සියලු කටයුතු වෙනුවෙන් නාශිර්වාදයක් වෙමි. ආකාශයට අධිග්‍රහිත භූමියට අධිග්‍රහිත වැඩවෙසෙන සියලු සම්‍යක් දෘෂ්ටික දෙවියෝ මේ විනාමෝදන් කොටගෙන දිගාසුරු වටහා වර්ධනය කරගනිත්වා නිවනින්ම සැනසීම ළඟා කරගනිත්වා කියන උතුම් ප්‍රාර්ථනාව සිත තුළ දෙලෙලි කරගෙන දෙවියන්ට පින් පමුණුවමු. ආකාශත්ථා දිනමත්තා ගාථාවකියෝ
සියලුම මියගේ ඥාතීන් පින් අනුමෝදන් කරගනිත්වා. ඉදම් මේ ඥාතීන් ඔබ සියලු දෙනාට අනන්ත උතුම් දෙලේ සියලු ආකාරයෙන් යහපත උදා වේවා. කළ පුණ්‍ය ශක්තිය යාමහාරි නිවනින් සංසීමට මෙහි ආශිර්වාදයක් වේවායි කියන උතුම් ප්‍රාර්ථනාවන් යුක්ත ආශිර්වාදයෙන් සිද්ධ කරනවා. හැමදෙනාම වන්දනා කරගන්න පුණ්‍ය ශක්තිය යාමහාරි කුලේ මෙලව කාය චිත්ත දීහා අපලවදුරු අස්වා කටවා හෝ ආදී වශයෙන් පැමිණෙන සියලු දෝෂාන්ධකාර දුරු කරවාගෙන යහපත් ජීවත් වීමේ වාසනාවලේ ඔබ පින්නතුන්ට මේ පින්කම් වලට සම්බන්ධ වූ උදව් උපකාරීත්වයන් සිද්ධ කළ ආවර්ගී දැක සතුටු වෙච්ච හැම දිනාටම සම්පාදනය වේවායි කියන උතුම් ප්‍රාර්ථනාවෙන් වන්දනා කරනවා. සම්හේති ඕ විවර්ජන්තු සම්බ රෝගෝ විනාශතු මාතේ භවන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සුත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සුත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සුත්ති භවන්තු තේ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිභාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු